ශිෂ්‍යත්වයට මම සූදානම්. ආදරණීය 2025 හතර ශ්‍රේණි තාමත් ඉස්කෝලේ තුනේ චූටි පුතාලගේ ආදරණීය ගණිත ගැටලු මහා සම්මන්ත්‍රණයයි මේ ආරම්භ වෙන්නේ. මහා සම්මන්ත්‍රණය කියලා ලොකුවට කිව්වට ලස්සන සරල ගැටලු තමයි හදන්න තියෙන්නේ. තේරුණාද? ලේසි ගැටලු තමයි හදන්න තියෙන්නේ. ඔන්න අදත් වෙනදා වගේම ගොඩාක් පුතාල ලංකාවේ ඉන්න විශාල දරුදැරියන් සංඛ්‍යාවක් අපේ සම්මන්ත්‍රණය එක්ක, අද දවසේ සම්මන්ත්‍රණයත් එක්ක ටීචර්ත් එක්ක එකතු වෙලා ඉන්නවා. එහෙනම් මේ හැමෝම ඇවිල්ලා ඇත්තේ අද දවසේදී නේද? ගොඩාක් හොඳට වැඩ කරන්න නේද? ගොඩාරියක් වැඩ කරන්න නේද? නැද්ද? තෙනුක දිවදික් කරේ නෑ කියලා? ආ, මන් දැක්ක. විහිළුවටවත් අපි කියනවාද වැඩ කරන්නේ නෑ කියලා? නෑ නෑ නෑ, අපි ඔව් අපි වැඩ කරනවා. කොබන්න කියන්නේ? අපි වැඩ කරනවා නේ, හොඳට වැඩ කරනවා. එහෙම පුතාලා ඉන්නේ. තෙනුක කෝ කිව්වේ නෑනේ දැන් වැඩ කරන්නේ නෑ කියලා? දිවට අග්ගාලා එළියට දැම්මා. වැඩ කරනවා කියලා කිව්වේ නෑනේ. තෙනුක කියන්න මාන ගාල්ලේ. තෙනුකට තමයි කිව්වේ මං. කොබන් වැඩ කරනවා කියන්නේ? වැඩ කරන්න ඕනේ. ඒ බාන්න වැඩ කරන්න ඕන කියලා කියන්න චූටි පුතාට හිතෙන්නේම වැඩ කරන්න හිතන් ආපු අයට. එහෙමනේ, වැඩ කරන්න හිතන් ආපු අයට තමයි බය නැතුව වැඩ කරනවා කියලා හිතෙන්නේ. එන කොබන මෙන්න උල් කරපු පැන්සල. කො උල් කරපු පැන්සල මකනේ. හා, නිබන්ධනය. නිබන්ධනය නිබන්ධනය කෝ. හරිද? එන ලෑස්ති දවසේ වැඩ පටන් ගන්න. ගණිත ගැටලු කියලා කියන්නේම හරි අපූරු සෙල්ලමක්. කාලේ යනවා දැනෙන්නේ නැති, හොඳට ටීචර් කියන දේ අහගෙන හිටියොත් අල්ල ගන්න ලේසි. ගණිත ගැටලු හදන්න හදන්නේ විෂය නිර්දේශය අපි ඉගෙන ගත්ත ගණිතයේ දැනුම උපයෝගී කරගෙන. එහෙනම් ආරම්භ කරන්න ටයිම් මේ සූදානම් වෙන්නේ. ලංකාවේ සැබවින්ම ඇත්තටම වැඩියෙන් දරුවන් සිටින, සැබවින්ම වැඩිම දරු සංඛ්‍යාවක් රැඳී සිටින නේද? කොහොම කොයි විදියට ඇඩ්වර්ටයිස්මන්ට් ගැහුවත් ඇත්තටම සැබවින්ම සිටින, එවැගේම ලංකාවේ වැඩිම ප්‍රතිඵල බිහි කරන, සැබවින්ම වැඩිම ප්‍රතිඵල බිහි කරපු දක්ෂයෝ සැබවින්ම සිටින, ලංකාවේ දක්ෂයෝ ඔක්කොම ඉන්න ආදරණීය ශිෂ්‍යත්වයට මම සූදානම්. පුතලගේ ආදරණීය ශිෂ්‍යත්ව පන්තියයි මේ ආරම්භ කරන්න හදන්නේ. ලැස්තිද කෝ? ලෙස්ටි, මේ ආරම්භය අද දවසේදී ගොඩාරියක් වැඩ කරා. එන ඉස්සෙල්ලාම අපි ලියමු ගණිත කර්ම. අපි ඉගෙන ගන්න ගණිත කර්ම, චූටි කාලේ ඉඳන් අපි ඉගෙන ගන්න ගණිත කර්ම ඉගෙන ගමු. ඔන්න ටීචර් පුංචිම තැනේ ඉඳන් ලියන්න ගන්නේ. එතකොට පුතාලට ලේසියෙන් පුළුවන් එන ඔක්කොම ගණිත ගැටලු හදන්න. හරිද? චූටිම තැනේ ඉඳන් යන නිසා අමාරු වෙනවද? නෑ, චූටිම තැනේ ඉඳන් කියා දෙන නිසා පුතාට අමාරු වෙන්නේ නෑ. ලියමු ගණිත කර්ම කියලා. ගණිත කර්ම. ලියා ගන්න ගණිත කර්ම. මින්දුර ලියා ගත්තද? අපි දන්නේ මොනවද ගණිත කර්ම? එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම. එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම. කියන්න මාන ටීචර්ත් එක්ක. එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම,
බෙදීම. ආයෙත් එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම. කෝ කරේ නෑ. කෝ රුසන්දු, ටීචර් උත්තර දෙන්න ඕන රුසන්දු. අනිත් යාළු ඔක්කොම උත්තර දෙද්දි නේ. මෙතන ඉන්නේ පණ තියෙන බබාලද? ඔව්ද? පොතේ දැන් නැගිට වගේ ඉන්නේ. ඈ එහෙනම් කියනවන්. එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම. එහෙනම් ලියු. එකතු කිරීම, එකතු කිරීමේ ලකුණේ මේ තියෙන්නේ. එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම. බෙදීම පුතල තාම ඉලක්කම් තුනේ සංඛ්‍යා ගෙන යාම් සහිතව එකතු කරන්න ඉගෙනගෙන තියෙන 99ට අඩු සංඛ්‍යා අඩු කරන්න ඉගෙනගෙන තියෙන. ඒ වගේම දෙක සහ දෙකෙන් සහ පහෙන් ගුණ කරන්න ගෙන යාම් රහිතව ගුණ කරන්න ඉගෙනගෙන තියෙන. ඒ වගේම ගෙන යාම් රහිත දෙකෙන් බෙදීමේ අභ්‍යාස නේද, දෙකෙන් බෙදීම ඉගෙනගෙන. ඇයි ලියන්නේ නැත්තේ? එර කොලයක් දෙන්න ටක්ගාල ලියලා තියලා තියෙනවා. කටුවට කොලයක් හරි ගමන්නේ දෙන්න ඕන. සුකිරි ලව්වට අක්ගාල ගෙනත් දෙන්න. මෙන්න ගණිත කර්ම හතර දැක්කද? මේ තියෙන අපි ඉගෙන ගත්ත ගණිත කර්ම හතර, තුනේදී ඔන්න ඔය කියන කොටස් තමයි පුතාලා ඉගෙනගෙන තියෙන්නේ. ඉගෙන ගන්න විෂය නිර්දේශිත දැනුම තුළින්. ඒ නිසා ගණිත ගැටලු කතා කරනකොටත් ටීචර් තුනේ තුන ශ්‍රේණි අවසන් කළ හතරට යන්න ඉන්න පුතාට පුතා විෂය නිර්දේශය ආවරණය කරගත්ත කොටස් වලින් පමණයි ගණිත ගැටලු දෙන්නේ. ගණිත ගැටලු කියන්නේ තර්ක කරන්න, බුද්ධියෙන් විමසල පිළිතුරු සොයන අපූරුම අපූරු පාඩමක්. ඒ නිසා පුතා ඉගෙන ගත් සීමාවට පමණයි ගණිත ගැටලු දෙන්නේ. ගණිත ගැටලු පොත් කොච්චර තිබුණත් 3 4 5 කියලා ඒව පුතාලට ගැලපෙන්නේ නැහැ. හේතුව පුතාලගේ දැනුමට ගැලපෙන්නයි, පුතාලා දන්න ගණිත කර්ම වලට ගැලපෙන්නයි ගණිත ගැටලු ඉගැන්විය යුත්තේ. අන්න ඒ නිසා. එහෙනම් ඔන්න ලියාගත්තානේ. දැන් මාතෘකාව ලියන්න සිතූ සංඛ්‍යා සෙවීම කියලා. සිතූ සංඛ්‍යා සෙවීම. සිතූ සංඛ්‍යා සෙවීම. සිතූ සංඛ්‍යා සෙවීම. පාට පැන්සලෙන් ඉරක් ඇඳගම්. ඔන්න ෂැනිසර් මට උදේම කියනවා, මැඩම් මං සංඛ්‍යාවක් හිතුවා. මොකෝ ෂැනි, මෙන්න මේ විදියට. චානු, ඔන්න දැන් අපි චානුසෙන් හමුකෝ. චානුස ඔයා මොකද හිතුවේ? හිතපු සංඛ්‍යාව නෙමේ අහන්නේ. මොකද හිතුවේ? සංඛ්‍යාවක් සිතුවා. සංඛ්‍යාවක් හිතුවා නේද? කියන්නකෝ.
අයියෝ, සිතූ සංඛ්‍යාව කිව්වම හොයන්න දෙයක් නැහැනේ. සිතූ සංඛ්‍යාව කියන්න බෑ. එහෙම නේද? සිතූ සංඛ්‍යාව කියන්න බෑ. සිතූ සංඛ්‍යාව සෙවීම කිව්වෝ සිතූ සංඛ්‍යාව කිව්වට පස්සේ හොයන්න දෙයක් නැහැනේ නේ. දෙන්න. සිතූ සංඛ්‍යාව සොයන්න කියනනේ කියන්නේ. ඕන සිතූ සංඛ්‍යාව ශනිසර් උදේම මට කිව්වේ නැහැ. මේ තියෙන්නේ ශනිසර් හිතපු සංඛ්‍යාව. මම දන්නවද? ටීචර් දන්නවද? නෑ නෑ නෑ. හැබැයි ශනිසර් කිව්වා. හැබැයි මැඩම්, මැඩම්ට ඔච්චර දැනගන්න ඕන නම් මං ඉංගියක් කියන්න. මං ඒ මොකද්ද? මං හිතපු සංඛ්‍යාවට පහක් එකතු කරලා තුනක් අඩු කළොතින් පිළිතුර එනවා කිව්ව හතර කියලා. පිළිතුර එනවා කිව්ව මොකක් කියලාද? හතර කියලා කිව්වා. දැන් බලන්න ශනිසර් කීප එක ලියාගන්න. පහක් එකතු කරලා තුනක් අඩු කරපුවම හතරයි කියලා කිව්වා. පහක් එකතු කරලා තුනක් අඩු කරපුවම හතරයි කියලා කිව්වා. හරිද? දැන් අත් දෙක ගැට ගහගන්න. දැන් මට උත්තර ඕනේ. එකතු කිරීමේ විරුද්ධ ගණිත කර්මය මොකද්ද? උත්තර දෙන්න. අඩු කිරීම. අඩු කිරීමේ විරුද්ධ ගණිත කර්මය කුමක්ද? එකතු කිරීම. එකතු කිරීමේ අඩු කිරීම. අඩු කිරීමේ එකතු කිරීම. ආයෙ කියන්න. එකතු කිරීමේ විරුද්ධ ගණිත කර්මය අඩු කිරීම. උත්තර දෙන්න ඕන සනුජකේන්. අඩු කිරීමේ විරුද්ධ ගණිත කර්මය කෝ අති පෙන්න ඕන සනුජාකේන්. අඩු කිරීමේ ගණ විරුද්ධ ගණිත කර්මය අන්න හරි. එකතු කිරීම. එතකොට ගුණ කිරීමේ විරුද්ධ ගණිත කර්මය බෙදීම. බෙදීමේ විරුද්ධ ගණිත කර්මය ගුණ කිරීම. තරඟයක් තියමුද? ඔන්න කියන්න විරුද්ධ ගණිත කර්මය කීමේ තරඟය. එකතු කිරීමේ. එකතු කිරීම. අඩු කිරීම. ගුණ කිරීම බෙදීම. අඩු කිරීම එකතු කිරීම. බෙදීම ගුණ කිරීම. හරි නේද? දැන් ශනිසර් කිව්වේ මං සංඛ්‍යාවක් හිතුවා. පහක් එකතු කරලා තුනක් අඩු කරපුවාම හතරයි කියලා කිව්වා. එහෙනම් ආපහු මෙතෙන්ට ගියා නම් හම්බෙනව නේද හිතපු සංඛ්‍යාව? ආපහු යන්න නේ තියෙන්නේ. එහෙනම් දැන් මගේ පුතාලා හොඳට බලාගන්න අත් දෙක ගැට ගහගෙන. පහක් එකතු කරලා තුනක් අඩු කරපුවම තමයි හතර කිව්වේ. එහෙනම් අපි විරුද්ධ පැත්තට යන් අහපව්වේ. මෙන්න මේ අතර එන්නයි හදන්. මේ අතර එන්න හදන්. තේරුණාද? එහෙනම් දැන් අඩු කරේ තුනක්නේ හතරේ. අඩු කරේ තුනක්නේ. එහෙනම් අපි එකතු කරමුද හතර? එකතු අඩු කිරීමේ විරුද්ධ ගණිත කර්මය මොකද්ද? එකතු කරමුද තුන? කීයද දැන් අඩු කරපු තුන එකතු කරා. කීයද? හතර පහයි හයයි හතයි. හතයි. දැක්කද? එහෙනම් එකතු කරපු පහ මොකද කරන්නේ? එකතු කරපු පහ මොකද කරන්නේ? පහට අඩු කරනවා. අඩු කරනවා පහ. අඩු කරනවා පහ. හතෙන් පහක් අඩු කරපුවාම කීයද? දෙකයි. එහෙනම් ෂැනි බෝයි හිතලා තියෙන සංඛ්‍යාව කීයද? දෙකයි. හරිද? බලමුද. දෙකට පහක් එකතු කරන්න. තුන හතර පහ හය හතයි. හත හතෙන් තුනක් අඩු කරන්න. හතරයි. හරිනේ. දැක්කද ෂැනිස හිතපු සංඛ්‍යාව හෙව්වා? මැජික්. තේරුණා තුසන්? තේරුණාය? ලියාගම. ආයෙත් කරනවා. ආයෙත් දෙනවා. ලියාගම. මේ එක. මෙන්න දෙක. සංඛ්‍යාවක් ටීචර් හිතුවා. ඒක පුතාලා දන්නේ නැහැ. ඒ සංඛ්‍යාවට හයක් එකතු කරනවා. ඊට පස්සේ ඒ සංඛ්‍යාවෙන් හතරක් අඩු කරනවා. පිළිතුර හතයි.
කාටද පුළුවන් ටීචර් සොයපු හිතපු සංඛ්‍යාව හොයන්න? කාටද පුළුවන්? ඕ පුළුවන්, උත්සාහ කරන්න. ආයෙත් කියා දෙනවා, ආයෙත් කියා දෙනවා. ඕකේ, හද ටීචර්ද රන් රෝස මලක් වගේ. කොහෙවත් නෑනේ රත්තරන් රෝස මල්. මගේ පුතාලාද රන් මැණික් වගේ, රන් මැණික් වගේ නෑ. සීනි මුරුක් වලට කුඹි වහනවා. ඕගොල්ලෝ කොයි වගේද කියලා පෙන්නන්නම්කෝ. ලියන්න බාන්න, හොයන්න බාන්න. තනියම තනියම සොයන්න. මුතු අකුරු වැදගත්, ලස්සන අකුරු වැදගත්, පැහැදිලි අකුරු වැදගත් පුතාලට. මේ පැත්තෙන් ලියන්න එපා, ඔයාලා යටින් ලියන්න. මට ඉඩ නැති සලිව්වේ. ටීචර් සිතපු සංඛ්‍යාව සොයන්න සුදු පුතාලා ඔක්කොම. තේරුනේ නැති අය බය වෙන්න එපා, මං ආයෙමත් කියලා දෙන නිසා. ආපහු යන්න, අඩු කර හිතපු සංඛ්‍යාවට 6ක් එකතු කරලා 4ක් අඩු කරලා තමයි 7 වෙලා තියෙන්නේ. ආපහු එන්න. අත ඉක්මන් කරන්නත් ඕන. හදන්න යෝනික් මැනි බෝඩ් එකේ අනිත් ගාන දිහා බලන් චිත්‍ර අඳින්නේ නැහැ. හදන්න. ඔන්න ආයෙත් අත් දෙක බැඳ ගන්නකෝ, ආයෙත් අත් දෙක බැඳ ගන්නකෝ. මං කියා දෙන්න. හැදුවද? හදලා තිබුණද? ආ හදන්නකෝ, හදන අය ඉන්නවා. ටීචර් ස්ක්‍රීන් එක පේනවා. ටීචර් පින් කරන්න. නේද? ලිංක් ගොඩක් තියෙන නිසා නිලධාරීන් සියලු දෙනාම ලිංක් සියල්ලම චැට් චෙක් කරන්න. මට ප්‍රධාන ලිංක් නම් පේනවා, ප්‍රධාන ලිංක් 4-5 පේනවා. ප්‍රධානයි කියන්නේ ඉස්සෙල්ලා දාපුවා කියන එක. ඇහෙනද? මොකද කරලා තියෙන්නේ? මේ සංඛ්‍යාවට 6ක් එකතු කරලා, 6ක් එකතු කරලා 4ක් අඩු කරලා නේද? 4ක් අඩු කරලා තමයි 7 වෙලා තියෙන්නේ. දැන් ආපස්සට නේද එන්න ඕන? එහෙනම් දැන් 7 ඉඳන් ආපහු එන්න ඕන. මේ ඉතල යඳින්න ඕනේ, මම මේ පෙන්නනවා. එහෙනම් ඉස්සෙල්ලාම 4නේ අල්ලගන්නේ. 4ක් අඩු කරලා කියලා කියන්නේ. එහෙනම් දැන් 4 මොකද කරන්නේ? එකතු කරනවා. එහෙනම් 4 එකතු කරමු බලන්න. 4 එකතු කරොත් කීයද? 7, 8, 9, 10, 11. 11යි. දැක්කද? ඊළඟට 6ක් එකතු කරලා කියලානේ කියන්නේ. 6 මොකද කරන්නේ? අඩු කරනවා 6. 11න් 6ක් අඩු කරන්. 11න් 6ක්. අතේ 10ක් තියෙනවා. තව එකක් තියෙමු. ඔන්න 6ක් අඩු කරා. 4යි 5යි. 5යි. එහෙනම් ටීචර් හිතලා තියෙන සංඛ්‍යාව කීයද? 5. 5 ආපු අයත් උස්සන්. යස්. දෙන්න තරුවක්. හරියක් දාලා තරුවක් දෙන්න. දැන් තේරුණ අය ලියාගන්න. සිතූ සංඛ්‍යා සෙවීම. සිතූ සංඛ්‍යා සෙවීම.
තේරුණාද? මොකද කරන්න තියෙන්නේ? එකතු කරොත් අඩු කරන්න, අඩු කරොත් එකතු කරන්න, ගුණ කරොත් බෙදන්න, බෙදුවොත් ගුණ කරන්න. මේ ගණිත විෂය නිර්දේශයේ, ඒ කියන්නේ ඉස්කෝලේ ඉගෙන ගන්න, අපි සිද්ධාන්ත පන්තියේ දෙවෙනි පත්‍රයේ ඉගෙන ගන්න, එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම් අත්‍යවශ්‍යයි නේද? ගණිත ගැටලු හදාදි දෙවෙනි පත්‍රයේ පාඩම් අත්‍යවශ්‍යයි, නිවැරදිව ඉගෙනගෙන තිබීම අත්‍යවශ්‍යයි. ඊළඟට මෙන්න අපි යන තුන. දැන් එක එක බෝඩ් එක එක ඉලක්කමින් ඉලක්කම් බලන්නේ නැහැ. හදන හැටි බලාගත්ත ඊළඟට ලියා ගන්න කෙනෙක් මතකෙන් ලියන්න ඕනේ. තේරුණාද? එන යමුද අපි ඊළඟට. මෙන්න තව එකක්. තව සංඛ්‍යා ටිකක් ලොකු, ටිකක් ආයෙ ටිකක් ලොකු සංඛ්‍යාවක් දෙන්න. තුන. සංඛ්‍යාවක් හිතලා තියෙනවා. ඒ සංඛ්‍යාවෙන් තුනක් අඩු කරලා, තුනක් අඩු කරලා හයක් එකතු කරපුහාම 13යි. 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 එහෙනම් බලන්න හිතපු සංඛ්‍යාව ලියන්න. නම අනාවර කළුතර කලාපයේ අනාවරණ ප්‍රශ්න පත්‍රයක් දෙන සූදානම් වෙන්නේ කොහොමද කියලා අහනවා. ශිෂ්‍යත්ව විභාගයට උනත් මොනම විභාගයට උනත් විභාගේ ලං කරලා පේපර් එක පේන තෙක් මානෙතීදී ලැස්ති වෙන්න ඕනේ නැහැ. මුලේ ඉඳන්ම පිළිවෙලට වැඩ කරගෙන ගියොත් ඕන වෙලාවක දෙන ප්‍රශ්න පත්‍රයකට බබෙක් සූදානම්. ඒක තමයි කෙටිම පිළිතුර සහ පැහැදිලිම පිළිතුර. හෙට විභාගය අද ලැස්ති වෙන එක නෙමෙයි වැදගත්. විභාගයට මුල සිට පිළිවෙලට සූදානම් වීම. එතකොට දරුවෙක්ට අර කියනවා ගැන ඉඳලා මා කාලේ නැති වෙන්නේ, ස්ට්‍රෙස් ඇති වෙන්නේ. සතුටින් ඉගෙනීම තුළින් ජයග්‍රහණය නියතයි. පිළිවෙලින් ඉගෙනීම ගොඩ ගහ ගන්න නැතුව තර් පේපර් දෙක තුනක් කරන්න, ඒ ලං වෙනකොට තව තමන් ඉගෙන ගත්ත පේපර් දෙක තුනක් කරන්න කියලා කියන්නේ. එතකොට වරදින තැන පේනවා. එතකොට වැරදි හදා ගන්න ලේසි වෙන්නේ. එකයි බුද්ධිමත්ම දේ. පාඩම් ළඟට අවිල කරන එක නෙවෙයි, පේපර් කරලා වැරදි තැන් මොනවද අමතක තැන්. වැරදි වුණාම අමතක වෙලා තියෙන, ඉගෙනගෙන තියෙන අමතක වෙච්ච තැන් මතක් කරගන්න. එච්චර. චූටි කාලේ චූටි බබාලට වැදගත්ම වැඩේ තමයි ඉගෙනීම. එක වදයක් වෙන්නේ නැහැ නේද? එක සතුටක් වෙන්න ඕනේ හැමතිස්සෙම. හැදුවද? හදපු අය සෙනුර හැදුවද? සෙනුර නෙත්සාර හදන්න ඕනේ. දැන් අම්මලා උදව් කරන්න එපා සයුනිගේ අම්මා. එයා තනියෙන් හදන්න. නැත්තම් ඔයාට එන්න වෙයි හැමතිස්සෙම. දරුවා තනියෙන් වැඩ කර යුතුයි. පුටුවේ කෙලින් ඉඳ ගන්න ඕන. කවුද මේ? තවිෂ් බබා. කෙලින් ඉඳ ගන්න ඕන පුටුවේ. බඩ උඩ දාගෙන ඉන්නේ නැතුව. පුටුව ළඟට නම් වැඩ කර. ගණිත කර්ම විරුද්ධව යන්න තියෙන්නේ. පිළිතුරු දානවා මෙන්න පුතාලා. පිළිතුරු පෙන්නන්න අතින්. අතින් පිළිතුරු පෙන්නන්න. වාව්, කොට්ටුරු පැටිය හැදුවා. මෙන්න උත්තර ටික දානවා. වෙල් ඩන්. අත් දෙකෙන්ම මට බායි කියන්නේ ඇයි? ඈ? මෙහෙම කරනවානේ කොට්ටුරු පැටියු මට. හදමුද? හයක් එකතු කරානේ. එන හය මොකද කරන්නේ? අඩු කරන්න ඕනේ. එහෙනම් 13න් හයක් අඩු කරන්න. 13 ඔන්න ඇඟිලි වලට 10ක් තියෙන. ඔන්න තුනක් තිබ්බ මං ඒ. ඔන්න හයක් අඩු කරා. හතරයි, පහයි, හයයි, හතයි. එහෙනම් එකතු කරපු තුන, අඩු කරපු තුන මොකද කරන්නේ? එකතු කරනවා. හතට තුනක් එකතු කරපුවම කීයද? අටයි, නමයයි, දහයි.
පිරිතුර කීයද? 10යි. 10 ආපු අයකෝ දෙමු හරියා. 10යි. සංඛ්‍යාව 10යි. ඊළඟට මෙන්න තවත් ප්‍රශ්නයක්. 3 හතර හතර හතරවෙනි ප්‍රශ්නය. සංඛ්‍යාව අපි දන්නේ නෑ. හැබැයි හිතපු සංඛ්‍යාව දන්නේ නැති වුණාට එයාගෙන් හිතපු සංඛ්‍යාවෙන් එකක් අඩු කරලා 5ක් එකතු කරපුවාම 11යිලු. 11යිලු. මේ සරලම තැනේ ඉඳන් ටීචර් යන්නේ. එතකොට බැරි වෙන්නේ නැහැ කිසිම දරුවෙක්ට. හදමු. ටීචර් ලස්සනයි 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 කියන ටීචර් ලස්සනයි නෙමෙයි පුතාලයි ලස්සන. ටීචර් ගැඳුමයි ලස්සන. හරිද? දැන් පුතාලා ඒව දාන්න කියලා මොකද දන්නව වෙන්නේ? ගැටලු හදන්න බැරි වෙනවා. Thank you, thank you, thank you, thank you. දැන් හදමුකෝ මගේ පුතාලා. හදමු. මං කැමති වැඩ කරන සුදු පුතාලට. හදන්න බලන්න. දැන් මක් එකක් ලියනවා. මේ පිහිනව නෙමෙයි, ඉක්මනින් හදන් හදන් යන්න. එකක් හදනවා, මුඩ බලනවා, ටීචර් ඉන්නවද බලනවා, අම්මා බලන් ඉන්නවද බලනවා, එහෙම නෙමෙයි. හදන් හදන් යන්න අවධානය දීලා. වැරදුනොත් වැරද්ද හදාගන්න මතක තියාගන්න. වැරදි හදන්න ඕන රතු පාට පාට පැන්සලෙන්. පාට පැන්සලත් පැන්සල වගේ මුල් කරගන්න. මේ සිතූ සංඛ්‍යාව මේ විදියට කියා දෙන ටීචර් ගැටලුවක් විදියට එදෙන හැටිත් කියා දෙනවා. අදර ඉවරුඩු පුතාලගේ චූටි අත ඔසවන්න. එනං අදමු මේ බලන්න. හිතපු සංඛ්‍යාව ශ්‍රේණි එකක් එක අඩු කරලා 5ක් එකතු කරලා 11 වුණේ. එහෙනම් මේ පැත්තට ගමන් කරනකොට ඉස්සෙල්ලාම 5 මොකද කරන්නේ? 5 මොකද කරන්නේ? එකතු කරු 5 අඩු කරනවා. 11න් 5ක් අඩු වුණාම කීයද? 6යි. එහෙනම් එක අඩු කරපු එක මොකද කරන්නේ? එකතු කරනවා. 6යි 1යි කීයද? 7යි. එහෙනම් පිළිතුර 7 ආපු අයකෝ හතයි. රතු පාටින් හදාගන්න වැරදුනෝති. 7යි. රතු පාට පාට පැන්සලෙන් වැරදිනු තැන වැරද්ද දැන් දාන විතරක් නෙමෙයි. ඒතර ඉස්සර ලියා ගන්නත් ඕන. වැරද්ද විතරක් දාගෙන හරියන්නේ නෑ. රතු පාටින් හරියක් දෙන්න. රතු පාටක් නැද්ද? හරියක් දෙන්න. අපි යමු ඊළඟට ප්‍රශ්න අංක 5. ඔන්න දැන් චුට්ටක් ටීචර් වෙනස් කරනවා. මේ බලන්නකෝ. මෙන්න දැන් මෙන්න ගුණ කිරීමේ යාළුව දෙන්න හදන. අපි දැන් කීයේ දින්නේ ප්‍රශ්න අංක කීයද? 5. සංඛ්‍යාවක් හිතලා තියෙනවා දිලන්නේ අක්කා. හිතලා එයාව 5න් වැඩි කරලා මට කියනවා, අම්මා මං හිතපු සංඛ්‍යාව 5න් වැඩි කරලා 3ක් අඩු කරපුවාම 7යිලු. 7යිලු.
බලන්න පිළිතුරු සොයන්න. ගුණ කරොත් මොකද්ද විරුද්ධ ගණිත කර්මය? බෙදා. ඔන්න පිළිතුරු ටික දානවා ටීචර්. පිළිතුරු සොයාගෙන තියෙන්නේ. දැන් තුනේ දරුවෙක් දන්නවා මේ සියලුම ගණිත කර්ම. ඒ නිසා ලේසි. මෙතන තියෙන පහින් ගුණ කරන්න විතරයි ඉගෙන ගත්තේ. මේ පහින් බෙදන්න අමාරු නෑ නේ. දැන් හිතන්නකො 15ට පහේ වැහුවොත් 5 10 15 3යි. හොයන්න පුළුවන් නේ. හරිද? ඔන්න බලන්න. දැන් තුනක් අඩුනේ කරේ. දැන් මොකද කරන්නේ තුනක්? එකතු කරන. තුනක් එකතු කරනවා. හතට තුනක් එකතු වුණාම 10යි. පහෙන් වැඩි කරලා තියෙන. එහෙනම් පහෙන් බෙදනවා. 10 ඇතුලේ පහේ වගේද? නිකන් මේ බලන්න. 1 2 3 4 5 6 7 8 9 10. පහේවා කීයක් තියෙනවද? පහේ කොටවල් 2යි. එහෙනම් හිතපු සංඛ්‍යාව කීයද? 2යි. හිතපු සංඛ්‍යාව 2යි. හිතපු සංඛ්‍යාව 2යි. 2යි. හරිද? හරිද? එහෙනම් මේ බලන්න. ප්‍රශ්න අංක 6. ප්‍රශ්න අංක 6. සංඛ්‍යාව පුතා දන්නේ නැහැ. හැබැයි ඒ සංඛ්‍යාව දෙකෙන් වැඩි කරලා දෙකෙන් වැඩි කරලා හතරක් එකතු කරපුවාම 10යිලු. 10යිලු. කොහෙමුද සවිනිදු ගම්පහ? ඈ කොහෙමුද? ලියන්න බලන්න. හදමු.
එකතු කරොත් අඩු කරන්න, අඩු කරුවොත් එකතු කරන්න, ගුණ කළොත් බෙදන්න, බෙදුවොත් ගුණ කරන්න. මැඩම් අපිට එවලා තියෙන ටියුට් එකේ කොහොම ගැටලු නැහැ. නෑ මම මේ ටියුට් එක ගැන කරන්නේ, මේ කරන්නේ ලියන පොතේ. මේ කරන්නේ අපි ටියුට් එකේද? නෑ නෑ මේ ලියන පොතේ. මං ගැටලු වලට යන්නේ අභ්‍යාස පොතේ ගොඩක් ලිහලා, ඒ කියන්නේ හොඳට හදලා පුරුදු කර. නිබන්ධනයේට යන්න. නිබන්ධනයේ කාලය ඉතිරි කර ගැනීමට දෙන පත්‍රිකාවක් මිසක මුළු පාඩමම එතනට දාලා නැහැ. එකක් දෙමාපියන්ගේ වියදම සහ අතින් ලිවීමේ වැදගත්කම, ඒ දෙකම නිසා. ප්‍රධානම දේ තමයි අතින් ලියන තරමට තමයි බබෙක්ට මතක හිටින්නේ, අන්න ඒ නිසා. ඔන්න පිළිතුරු ටික හොයලා තුස්සන මට අතින් පෙන්නන්නකො පිළිතුරු කීයද කියලා. හදමු බලන්න. එකතු කරපු හතර ශ්‍රේණි අඩු කරමු. 10න් 4ක් අඩු කරපුවාම 6යි. ගුණ කරපු දෙක බෙදන්න. 6ට දෙකේවා කීයද? 1 2 3 4 5 6. දෙකේවා කීයක් තියනවද? 3යි. එහෙනම් පිළිතුර 3යි. 2 4 6 3යි. 2 4 6 3යි නේ, 3යි. මම මේ බෙදන්න නොදන්න කෙනෙක් හිටියොත් කියලා ලේසි වෙන්නේ නැහැ ඇඳලා පෙන්නන්න. පිළිතුර 3 ආපු පුතාලකෝ. ලේසිද? හරිම ලේසි. ඔන්න දැන් ටීචර් ටිකක් වේගი වැඩි කරන්න යන්නේ. කැමතිද වේගයෙන් යන්න? දූමුද වේගෙන්? මෙන්න 7 වෙනි ප්‍රශ්නේ. සංඛ්‍යාවක් හිතනවා අපි. සංඛ්‍යාවක් හිතනවා. අපි දෙන්නම හිතමුකෝ දැන්. ඒ සංඛ්‍යාව බෙදලා දෙකෙන් දෙකෙන් බෙදලා දෙකෙන් බෙදලා එකක් එකතු කරපුවාම 8යිලු. එකක් එකතු කරපුවාම 8යි. සිතු සංඛ්‍යාව සොයනවාද? මේ තියෙන සිතපු සංඛ්‍යාව සොයන්න බලන්න. සිතපු සංඛ්‍යාවයි ඒ. සිතු සංඛ්‍යා ඕනම ගණිත ගැටලුවක් ලස්සන්ට ඉගෙන ගත්තාට පස්සේ හදන්න, හරි වේගෙන් අපූරුවට හදන්න පුළුවන්. ඒ හරියටම අල්ල ගත්තාම මෙන්න පිළිතුරු දාගෙන දාගෙන යනවා. දැන් පුතාලා අල්ලගෙන ඉවරයි. තෙනුල පිළිතුරු කියන්නකෝ. තෙනුල හදන්න බෑ කියලා දිව දික් කරපු ආදර තෙනුල කියන්න බලන්න පිළිතුරු කීයද? එහෙනම් දැන් පටන් ගද්දිම ගණිත ගැටලු හදමුද කියලාදී බෑ කියලා දිවි කරානේ වීලුනේ කරේ ටීචර්. ඈ දඟමල්ල වෙන්න විරුදුර සොයාගෙන දිවි කරලා තියෙන එච්චර දක්ෂයි කියලා වෙන්නලා තියෙන නේ බෑ කියලා පටන් අරන් තියෙන ටීචර් වීලුවක් කරලා උදේ පාන්දර නේ ඔක්කොම ගණිත ගැටලු ටික අල්ල ගන්න. සතුටේ බෑ මට. මං හිතේ බෑ කියන්නේ බෑ අම්මා බලෙන් ඉඳලාද කියලා පුතාව. තංගද්දිම ගණිත ගැටලු ලේසින් හදමු නේද බෑ කිව්වා. මං බය වුණා. ඒ වුණාට යා ලස්සන්ට හදලා උම්ම. හොඳ පුතා, හොඳ පුතා. කටි වන හදපු අය දන්නවද යාළුවේ, අපි පටන් ගන්නකොටම ගණිත ගැටලු හදමුද කියද්දි හැම පුතෙක් මාත උසාද්දි ගාල්ලේ තෙනුල බෑ කිව්වා.
යුදි කරා. ටීචර් දුක්ුණානේ මෙයා බෑ කිව්වනි කියන. හැබැයි උත්තරේ හදලා උම්මා කොබන හදපු බබාලා බුද්ධික ගලේ වෙලා හැදුවද? මගේ තාත්තා වෙන්න ඇති. හැදුවද? දෙන්න බුද්ධිකට මයික්. ඇහෙන්නේ නැද්ද? ඇහෙනානේ. බුද්ධිකට දෙන්න බුද්ධික. ගන්න බුද්ධික රතුපාට, බුද්ධික රතුපාට වොච් එක. මයික් ගන්න සුදු පුතේ. අයානන ලස්සට හිනා එනවා. ආර්යනානේ. ආර්යනාද? ආ හැදුව මැඩම් කීයද පුතා පිළිතුර? 14. ඔයාගේ නම අන්න ලස්සනට පිළිවෙලට හදලා සුදු අප්පුවා. බලන්න හැමෝමගේ පොත් පෙන්නන්න. සුදු අප්පුලා හැමෝගෙම. වව්. මගේ පිළිතල. නම ඕ බුද්ධික නෙමෙයි නේද? මැඩම් මේක සෝරි සෝරි සෝරි. බුද්ධික ගලේ වල සුදු පුතා. ගුඩ් බෝයි. තරුවක් දාගන්න. මේ බලන්න මේ බලන්න. අටට එකක් එකතු කරලානේ තියෙන්නේ. එහෙනම් නෑ, එකතු කරපු එක අඩු කරනවා හතයි. බෙදපු දෙක ගුණ කරනවා දෙකෙන්. දෙවාරයක් හත බලමුද? ගණ්ඩ හතක්. දෙක හතර හය අට දහය දොළහා දහතර. අයිගෙන් හයියෙන්. දෙක හතර හය අට දහය දොළහා දහතර. දෙකේ ගුණාකාර දන්නේ නැත්නම් තමයි පටලෙන්නේ. පිළිතුර දහතර. අපි සිද්ධාන්ත පන්තියේදී දෙකෙන් බෙදන්න, දෙකෙන් ගුණ කරන්න සම්මන්ත්‍රණයකින් අපි කර චැනල් එකේ තියෙන අපේ අහිෂික ෆ්‍රනෑන්ඩු YouTube චැනල් එකේ අපි පන්තියේදී ගොඩාක් අභ්‍යාස කර ටීචර් දෙන නිබන්ධන වලට වඩා පොතේ ගොඩාක් වැඩ කරනවා. හේතුව තමයි බබෙක් ලියනකොටයි බබාලට මතක හිටින්නේ, පුතාලා බබාලා නිසා නේ නේද? බබාලට ගොඩක් ලිව්වොත් තමයි මතක හිටින්නේ. තේරුණාද? දෙමු හරියක්. කාලේ ඉතිරි කරගන්න ටියුට්ස් දුන්නට ශනි බබෙක්ට මතක හිටින්නේ චූටි අතින් ලිව්වම. ශනි තියෙන චූටි අතක් නෙමෙයි, ඔයා ලොකුයි. හරිද? ශනිත ඔවුලු යා චූටි බබෙක්ගේ, ඔය ලොකුයි. හරිද? චූටි පුතාලා එහෙනම් ගැටලුවක් විදියට දෙන්න. බය නැද්ද? බය නැද්ද? ඉඟිලි කටේ දාන්නේ චී චී චී. හරිද? බය නැද්ද සුදු පුතා? නෑ නෑ කොටුරු පැටියා. බය නැති අයකෝ? බය අය තමයි ඔය අත උස්සන් ඉන්නේ. බය අය අත උස්සන්න. ටග්ගල් අත පහළට දාන්න. ඔන්න එන ලියනවා ගැටලුව. අට වින සවුන්ඩ් සූදානම් කරගන්න. අට ශනි ශනි සංඛ්‍යාවක්. සිතුවේය. එම සිතූ සංඛ්‍යාවට දැන් මේ පරක් වෙලා උපයර තමයි ගැටලුවක් එන්නේ. ටීච් චූටිම තැන ඉඳන් ලිව්වා. දැන් මෙතන ඉඳන් අල්ලන් යන්න මුල ගැන දුක් නොවි. අතහැරුණු දේ අතහැරලා මෙතන ඉඳන් යන්න.
ක්ෂණේ සංඛ්‍යාව සිටුවේ එම සිටු සංඛ්‍යාවට නෙමෙයි සංඛ්‍යාව දෙකෙන් ගුණ කර දෙකෙන් ගුණ කර තුනක් එකතු කළ විට තුනක් එකතු කළ විට තුනක් එකතු කළ විට පිළිතුර හතවේ ශනි අතීතු සංඛ්‍යාව කීයද? ශනි සිතූ සංඛ්‍යාව කීයද? ශනි සිතූ සංඛ්‍යාව කීයද? දැන් ඉලක්කම් එකක්වත් නැති නිසා බයයිනේ. එහෙමද? ලියාගන්නකෝ මම බඩුවක් පෙන්නන්න. බොඩි දෙයක්. ශනි නේ පෙන්න. අහක බලාගන්න. මොකද ගොට උරුවැඩියෝ? ලියාගත්තද? ලස්සනක් ලියා ගන්න ඕන. ලිය දිරලා මන් දිහා බලන් ඉන්න මෙහෙම. මේ ඉන්නේ කවුද ඔයාලගේ? අපෝ එහෙම කියන්න එපා නේ. ටිකන් ටීචර් කියද්දි කැතම කැතයි. පුතාලගේ ආදර ටීචර් කවුද මේ? ආදර ටීචර් හයියෙන් කියන්න ඕන. මේ ඉන්නේ ආදර ටීචර්. දැන් ඒත් ආදර ටීචර් නේද? දැන් ඒත් ආදර ටීචර් තමයි. දැන් මම හිටලා පොඩ්ඩි ආදර ටීචර් නේ. ඉන්න වෙන විදියක්. දැන් මූණනිය පැත්තර කරන් හිටියද ආදර ටීචර් නේ? එකම ටීචර් නේද නිකන් මූණ පැත්ත හරව හරව පෙන්නුවේ. එකම ගැටලුව තමයි මේ වටේ හරව හරව පෙන්නන්නේ. තේරුණාද? අකුරු ගොඩක් තිබ්බට බය වෙනවද සුදු පුතාලා? නෑ නෑ නෑ. ටීචර් වඳුරනවද ඔයාලා? අඳුරනවද? ඒකනේ ඒකනේ. එහෙනම් මෙයාවත් අඳුරන්න නැති වෙන්න බෑ. මේ පුතා දන්න දේවල් එකම දේ. ඒකේ කියන ටික ලියා ගන්නවා. තේරුණාද? කියන ටික ලියා ගන්න ඕනේ. එච්චරයි. හරියට මේක පිටුව දුන්නේ අර කොල්ලට. ශෑනි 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 කටු වැඩ කොල නේද? මෙච්චර ආයතනේ දුසින් දුසින් මෙච්චර බණ්ඩල් පිටින් තියෙද්දි මෙතන ඉන්න බබෙක් එක කොලයක් තියෙන. හරිද? මේ බලන්න පුතේ, මේ කියන තේව ලියමුද? ශනි සංඛ්‍යාව සිටුවේ. අපි දෙන්න දන්නවද? නෑ. එහෙනම් අපි කොටුවක් ඇඳගමු. ශනි සංඛ්‍යාව සිටුවේ. අපි සැට් සංඛ්‍යාව දන්නේ. අපි දෙවියෝ නෙමෙයිනේ. අපි දෙන්න දන්නේ නෑනේ. ඒක තමයි කොටුවක් ඇඳගන්න. දන්නේ නෑ. අන්න ලියලා පෙන්නනවා. අහතලත් ඉවරයි. අරණ්‍ය හරියනනේ. ආයානා ආයානානේ. ආයානා නම පැටදෙන සුද්ධියේ. සොරි කොකෝ. සනුජ අක්කේ නවදානේ දෙන්න. සනුජ අක්කේ නවදානේ දෙන්න.
නැත්තං එනවා මං උදේ එහාට මං ඔය ගෙදරට පයින් ස්ක්‍රීන් එක හැද ගෙහට අකෙන්ලා ගෙදරට පයින් ඊළඟට එම සිතූ සංඛ්‍යාව දෙකෙන් ගුණ කර. එහෙනම් මොකද කරන්න ඉස්සෙල්ලාම ඒ සංඛ්‍යාව දෙකෙන් ගුණ කර. දැක්කද? තුනක් එකතු කළ විට, තුනක් එකතු කළ විට, තුනක් එකතු කළ විට ලැබෙන පිළිතුර හත වේ. ලැබෙන පිළිතුර කීයද? හත. මෙහෙම ලියාගන්න බෑද? දැන් හදන්න පුළුවන් නේද? එහෙනම් දැන් හදමුද? ආ, දිව දික් කරපු අයත් හදමුද? ආ, තෙනුක පැක් කියලා දිව දික් කරපු අයත් හදමුද? හදලා ඉවරයි. දිව දික් කරලා තියෙන්නේම ටීචර් විහිළු කරා. මාත් විහිළුවක් කරන්න අඟු ඉන්නකෝ. අද ඉවරෙන්න කලින් මාත් විහිළුවක් කරනවා තෙනුකට. ආ, වාන්න හදන්න වාන්න තෙනුක බබා වගේ ආන්න යනං හදලා ඉවරයි. දෙන්න බාන්න පිළිතුරු. හදලා මෙන්න කට්ටිය, වෙල හොඳ පුතාලා. කැමරාවට පෙන්නන්න පොත. යුසේලි පොත පෙන්නන්න. උසලි පොත පෙන්නන්න. ගවීන් කට්ටිය පෙන්නන්න බාන හොඳ බබාලා වගේ. හදලි ඉවරයි. එහෙනම් බලමු. එකතු කරනවා තුනක්. ෂැනි මොකද කරන්නේ? ඔයන් හිතුවේ අඩු කරනවා තුනක්. හතෙන් තුනක් අඩු කරන්න පුතා. හතරයි. වැඩි කරනවා දෙකෙන්. එහෙනම් බෙදනවා දෙකෙන්. හතර බෙදන්න ඕන දෙකෙන්. කීයද? දෙකයි. පිළිතුර දෙක බාපු පුතාලකෝ. පිළිතුර දෙකයි. මෙහෙම දාන්න ඕන දැන්. පිළිතුර දෙකයි. සවේ නදිත වැරදුනාද සුදු පුතේ? හරිද? යමුද නිබන්ධනයට? දැන් යම් නිබන්ධනයට. නිබන්ධනයට යන්නේම ගැටලුව හොඳට හදාගන්න පුරුදු වෙලා අපි. හරිද? නෙතුල යමුද? දැන් නිබන්ධනේ නැති අය දුක් වෙන්න එපා. අඟහරු ජීවියෙක් වගේ ඒ සන්තු කැමරාව අනිත් පැත්තට පේන්නේ, ඔළුවෙන් අතර පේන්නේ. පුතා උඩ මෙහෙම ඉන්නේ අනිත් පැත්තට. හදාගන්න අපි යනවා නිබන්ධනයට. මට හොඩස් දෙන්න. සිතූ සංඛ්‍යා සෙවීම. මේ ළමයා කොහොමද ඉන්නේ? මේ ළමයා හදන්න දන්නේ නැහනේ. මේ එක මෙහෙම කල්පනා කරන්න ඕනද? හදන්නනේ තියෙන්නේ නේද? කොකෝ ලෝකලු තින්න බා. සිතූ සංඛ්‍යා සෙවි. මුල ඉඳන් අහන් ඉඳලා නැහැ ළමයා. මෙන්න තියෙනවා පුතාලගේ ප්‍රශ්නේ. මේ මොකද කොටු කොටු දාලා තියෙන්නේ? පුතාලගේ පොත. තේරුණාද? එතකොට ටග් ගාලා ගියා. පිටු අංක කීයද? එක. පිටු අංක එක කියලා ලියාගත්තා. ලියන පොතේ පළවෙනි ප්‍රශ්නේ එක දැම්ම හදන්න ගත්තා. හදමු බලන්න. ඉතල ලිව්වනා ශෙනි. ගණිත කැරළි පළවෙනි පොත කියලා වැදගත්.
කියවල හදනවාද? දෙනව වින සවුන්ඩ් එක ගණන් පහට අපූරුවට සිතු සංඛ්‍යා සෙවීම 2025 හතර ශ්‍රේණියේ සුදු පුතා ලගේ. මේ තියෙන්නේ ගණිත ගැටලු. ගණිත ගැටලු කියන විෂය නිර්දේශයේ පාඩම් නෙවෙයි. ඒ පාඩම් වලින් දෙවනි පත්‍රයේ ගැටලු අහනවා. හැමතිස්සෙම තුන ශ්‍රේණිය කිව්වම ගණිත ගැටලු සම්මන්ත්‍රණයේදී කතා කරන්නේ ඒ ගැටලුමයි. හැබැයි තුනේ ඉඳන්ම තුනේ හතරේ ඉඳන්ම මුලේ ඉඳන්ම තර්ක කරන්න බුද්ධියෙන් විමසන්න ගැටලු හදන්න බබෙක් පුරුදු වෙන්න ඕනේ. එහෙම තුන හතර පහ කියලා ගණිත ගැටලු පොත් තිබුණට වෙළඳ පොලේ, හැබැයි තුනට නියමිත ගැටලු පොත් නැහැ. ඒ නිසා ඒක ලොකු අඩුවක් අපිට. ඒ නිසා ගැටලු හදන්න හුරු වෙන්න පුතේ. ඕගොල්ලොන්ට බැරි නෑ, ඕගොල්ලොන්ට පුළුවන්. අසනීපෙන් ඉන්න කිවිනේ සිහන්සා පිටකෝට්ටේ. උතර ලියන්න අමාරු නම් බලාගෙන උත්තර දෙන්න. හිනාවෙන් ලෙඩ අමතක වෙන. හැබැයි ලිව්වොත් අමතකත් වෙන පුළුවන් නම් ලියන්න. බැරි නම් අහගෙන ඉන්න. තේරුණාද? සමහර ටීචර් අසනීපෙන් එන තද උණ තීදි ක්ලාස් කරනවා. මොකද මම නිවාඩු දෙන්නේ නැහැ සාමාන්‍යයෙන් මගේ ළමයින්ට බැරිම මොහොතක හැරෙන්න. කෙලින් හිටන් ඉන්න බැරි, එමු නැත්තම් එන්නම බැරි වෙන. බොහොම අඩු ඉනේ ශාජානුස එහෙම වෙනවා. බොහොම අඩු එවැනි අවස්ථා දෙවියන්ගේ පිහිටේ නේද? ඒ හැරෙන්න අනිත් වෙලාව ටීචර් කරන පන්තියට ආපුවම ටීචර් ආසයන් කරන නිසා ලෙඩ අමතක වෙනවා. පුතත් උත්සාහ කරන්න නැතෝ තහන් ඉන්න. චූටි නිසා අහන් ඉන්න. ලියන පොතේ හදලයි පිරිතුරු සොයන්නේ. ලියන පොතේ හදන්නේ ඔතන හදන්න ඉඩ තියලා නෑ. සවෙන් අදිත හැදුවද? හැදුවද ගිහන්ස? හා අනුදි මේ බලන්න කියවමු. කිසියම් සංඛ්‍යාවක් සිතූ අමාලි, අපි දන්නේ නැහැ සිතපු සංඛ්‍යාව. එයින් එකක් අඩු කර, එකක් අඩු කර, එකක් අඩු කර, දෙකෙන් ගුණ කර, දෙකෙන් ගුණ කර, දෙකෙන් බෙදූ විට
දෙකෙන් බෙදූ විට ලැබෙන පිළිතුර හතරලු. දෙකෙන් බෙදූ විට ලැබෙන පිළිතුර හතරලු. එහෙනම් බලන්න බෙදපු දෙක මොකද කරන්නේ? ගුණ කරනවා. දෙවරක් හතර කීයද? දෙක හතර හය අටයි නේ, අටයි. එහෙනම් වැඩි කරපු දෙක මොකද කරන්නේ? බෙදනවා. අටට දෙකේ වා කීයද? දෙක හතර හය අට කීයද? හතරයි. අඩු කරපු එක එකතු කරනවා කීයද? පහයි. පිළිතුර කීයද? පහයි. පිළිතුර පහයි. එහෙනම් මෙතන දාලා තියෙන්න ඕන පහ කියලා. හරි ගත්තාය නැගිටින්. පහ ආපු අය නැගිටින්. පහ ආපු අය නැගිටින්න. එයාලටයි මේ වින සවුන්ඩ් එක පළමු ගැටලුවෙන්. වැරදි අය හදන්න එතනම රතුපාට පාට පැන්සලේ. තෙනිති තිහාරා ආඩම්බර පාටයි මූණ නේද? නැගිටන් ඉන්න අයගේ මූණ ආඩම්බර පාටයි, ඉඳන් ඉන්න අයගේ මූණ දුක් පාටයි. වැරදුණු තැන අල්ලගන්න ඊළඟ සැරේ දුක් වෙන්න දෙයක් නැහැ. වැරදුණු තැන හදාගන්න. ටීචර් දැක්කද මේ හැම තැනම ඉර ගහනවා? ඉරක් ගහනවා දැක්කද? මෙතන ගණිත කර්ම තුනක් තියෙනවානේ. අපි දෙක දෙකනේ හැදුවේ. සමහර එතන පුතාල පටල ගන්නවා. යමුද දෙවෙනි ගැටලුවට? ලියාගන්න වැරදුණු පුතාල අතහරින්න එපා. වැරදුණු තැන ලියාගන්න. පිටු අංක එකේ කීවෙනි ගානද? දෙවෙනි ගාන. නෑ හරියටම හරි. දෙවෙනි ගාන හරි. අපි යමු දෙවෙනි ගානට. දැන් මම මෙතන උදව්වක් කරන්න. ඒ තමයි ගුරුතුමිය සංඛ්‍යාව සිත ඒ හයක් අඩු කර හතක් එකතු කර ඒ පහෙන් බෙදා. සොරි, පහෙන් බෙදා. මෙන්න මගේ හැරුණොත් ඉවරයි. ඒ පහෙන් බෙදා හයක් එකතු කර හතක් එකතු කරන්න. පහෙන් බෙදා හයක් අඩු කරලා හතක් එකතු කරන්න. පහෙන් බෙදලා හයක් අඩු කරලා හතක් එකතු කරන්නලු. ඔන්න ගණිත කර්ම තුනත් එක්කම තියෙනවා. ලියන්න. පිළිතුරක් දාලා ඉවරයි. වා, මේ ළමයින්ව දාන්න තිබි පහ ශ්‍රේණියටනේ. හදන්න. මෙන්න හදලා අනි එක බෑ මැඩම්. ගණිතය ලේසි විෂයක්. අපොයෝ, ගණන් ලේසි විෂයක් නෙමෙයි රත්තරන්, මැජික් විෂයක්. අල්ල ගත්තොත් අමතක කරන්න බෑ. පාඩම් කරන්න දෙයක් නෑ. එක සැරේම මතක හිටිනවා. ඕනේ හොඳට අහගෙන ඉන්න එක විතරමයි. එකයි වෙනස ගණිත ගැටලු කියලා කියන්නේ ඊටත් වඩා ලේසි. හරියට සෙල්ලමක් වගේ නේ, සෙල්ලමක් වගේ. තාලට ආසාවෙන් කරන්න පුළුවන්, හදන්න පුළුවන්. මං දැක්කෝ ආන්‍යා.
ආර්යනාද. එයාගේ නම අහමු. එයාගෙම රතුපාට ටී-ෂර්ට් එකක් ඇඳන් ඉන්න ඩයනා කුමාරි. ආර්යනාද මයික් ඔන් කරන්. ආර්යනා ටීචර්. ආර්යනා ටීචර්. නමත් ලස්සනයි, පුතත් ලස්සනයි, Thank you, teacher. වැඩත් ලස්සනද. බලමුද පිළිතුර කීයද. 35. වැඩත් ලස්සනයි, නමත් ලස්සනයි, වැඩත් ලස්සනයි, පුතත් ලස්සනයි. හරිද? නේද චානකස? ප්‍රයිමරි දැන් ඉන්න ප්‍රාථමික ශ්‍රේණියේ ළමයි බුද්ධිමත්, තා බුද්ධිමත්. තෙනුල බෑනේ, කල්ලි තෙනුල එක්ක බෑ. ඔයා වේගෙන් හදනවා. කිමිට හදන්න කිව්වේ? හදන්න. දැන් දිව දික් කරලා පටන් ගත්ත එක්කෙනා හදනවා වේගෙ. කො දිව දික් දික් කරපු නැති අනෙක් කට ඉක්මනට හදන්න බෑ කිව්වා චානුකස. අපි අර තෙනුර නමත් දක්ද දිව දික් කරපු නිසා ඌන ඉනා ඉනා හොන්දෙලාට ඇති ඉන්නේ. වේගීතා වැදගත්. චනුල් චන් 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 චනුකාව දුතරේ. මට පෙන්නන්න බාන්න කට්ටිය. වින සවුන් හම්බෙනවා. වේගී වැඩි කරගන්න. ඔහේ බලන් ඉඳලා බෑ නේතු. හදන්න ඕන. පුතා පැන්සල අරන් වරදින්න හරි උත්සාහ නොකරොත් මට බෑ. තේරෙන්නේ නැහැ කියන වචන කියන්න වෙනවා. ඔහේ බලන් ඉන්නවලු තේරුන්නේ නැහැ කියලා. ඉතින් ඔය තේරුන්නේ නැහැ කියලා ඔහේ බලන් ඉඳලා හරියන්නේ නැහැනේ. කරන්න ඕන හදන්න, උත්සාහ කරන්න ඕන. නේද? කෑමක් වුණත් හදන්න, මේ පුරුදු වෙන්න හදලා බලන්න ඕන. ඒතකොට තමයි ලුණු දඩු මිරිස් දඩු කියලා හොයාගන්න පුළුවන් වෙන්නේ. හදන්න නැතුව කොහොමද කියන්නේ? හරි ලුණු අඩු වෙනවා මිරිස් අඩු වෙනවා කියලා. ලුණු මිරිස් බලන්න, ව්‍යංජන එක හදලා බලන්න ඕන, වගේ ගණිත ගැටලු හදලා බලන්න ඕන, වර්ධින තැන හොයන්න. ලොකු වැඩිද කතාව? සයුනි ඉවරද? සයුනි අම්මා හොරි ගෙඩියා වගේ ඉන්න ළඟට වෙලා. මගේ වයසේ අම්මලත් එක්ක බෑ අප්පා. මේ ළඟට වෙලා ඉන්න ඔ කියා දුන්නේ නෑ නේද සයුනිගේ අම්මා? නෑලු නෑලු මේ මගේ වයසේ අම්මලාගේ තියෙනවා ඒ ප්‍රශ්නේ, මටත් තියෙනවානේ. ඒ හින්දා මම උදේට දාන්නා. මටත් තියෙනවා තුන්දර සූකිලි බෝල ගෙඩිය ගෙදර. ඉඳගන්න ඉඳගන්න බුද්ධික හදමුද අපි. පන්ති භාර ගුරුතුමිය සංඛ්‍යාවක් සිතා, සංඛ්‍යාවක් සිතා එය පහෙන් බෙදා, එය පහෙන් බෙදා හයක් අඩු කර හතක් එකතු කරන ලෙස, හතක් එකතු කරන ලෙස ගුරු සිසුන්ට පැවසුවාය. එවිට ලැබෙන පිළිතුර 8 යයිද ගුරුතුමිය පැවසුවා. එවට උත්තරේ හම්බෙන්නේ 8 ලු. එහෙනම් ගුරුතුමිය සිතූ සංඛ්‍යාව කීයද? එකතු කරපු 7 අඩු කරන්න. 8ෙන් 7ක් අඩු වුණාම 1යි. අඩු කරපු 6 එකතු කරන්න. 6ට එකක් එකතු කරපුවාම 7යි. ඊළඟට බෙදපු 5 ගුණ කරන්. 5 වාරයක් 7 ගණ්ඩ 7ක් කියමු. 5 ගුණාකාර. 5 10 15 20 25 30 35. උත්තර දෙන්න ඕන සුදු පුතාල ඔක්කොම කියන්න. 5 ගුණාකාර බුද්ධික. 5 10 15 20 25 30 35. පිළිතුර 35. පිළිතුර 35. එහෙනම් 35 ආපු අය නැගිටින්.
35 කියලා පිළිතුරු ආපු පුතාලා නැගිටින්න. මේ ඔය 8යි වින සවුන්ඩ් එක සිතු සංඛ්‍යා සෙවීමේ දෙවෙනි ගැටලුව නිවැරදිව හැදුවාට. නියමයි. අපි යමුද තුන්වෙනි ගැටලුවට? වෙලාවත් එක්කම දෙන්නද? වෙලාවත් දෙන්නද? වේගය වැදගත්. ගොඩ අවුරුද්දක්ම ගැටලුව හදන්නේ නැහැනේ. පළවෙනි පත්‍රයට තියෙන්නේ පැයයිනේ. ඒ නිසා පැයෙන් හදන්න නම් වේගය වැඩි වෙන්නම ඕන. ඒ නිසාමයි ඊළඟ ප්‍රශ්නෙට වෙලාව දෙන්නේ වැඩියනුත් එක්ක විනාඩි දෙකක්. අඩි දෙකක් දෙන්න හම්බුන්නේ. තැනීමට හිනායනේ මොකද? මගේ යහළුවා වන නදීකාගේ වයස විමසූ විට ඔහු කියා සිටියේ, මෙන්න වයස ඇහුවාම මෙනේවා කියනවා. ඔහු කියලා තියෙන මොකද්ද? ඔහුගේ වයස කියලා නෑ. එයා වයස මෙන්න 3. ඔහුගේ වයස 2න් ගුණ කර 4ක් එකතු කර 6ක් අඩු කළ විට පිළිතුර 10යි කියලා කියලා තියෙනවා ලැබෙන බවය. මගේ යහළුවාගේ වයස කීයද? එහෙනම් පහලට එමු.
අඩු කරපු හය එකතු කරන්න. බින්දුවයි හයයි හයයි දහසයයි. එකතු කරපු හතර අඩු කරන්න. හයෙන් හතරක් දෙකයි එකයි දොළහයි. බෙදපු දෙක වැඩි කරපු දෙක බෙදන්න. දොළහට දෙකේවා කීයද? දෙක, හතර, හය, අට, දහය, දොළහ. කීයද? හයයි. එහෙනම් පිළිතුර එන්නේ මගේ යහළුවාගේ වයස අවුරුදු හය. වයස කීයද? අවුරුදු. අවුරුදු කියලා ලියන්න පුතේ. හය තියෙනවා නම් ඉස්සරහ ලියා ගන්න. අවුරුදු හයයි. අවුරුදු හයයි. හය ආපු අයකෝ නැගිටින්න බාන වින සවුන්ඩ් දෙන්න හදන්න. මෙන්න හය ආපු එයාටයි වින සවුන්ඩ් එක තුන්වෙනි ගැටලුව නිවැරදිව හැදුවාට. සිනුර ආවද? සිනුර ආවද? යස්, අන්න ආවා. දැන් හරියනකොට සතුටු හිතිලා හිනා වෙනවා, වරදිනකොට දුක හිතෙනවා. හැබැයි වැරදුනාම අතහරිනවද? නෑ, වැරදුනාම අතහරින්නේ නෑ. මං ඒකට කතාවක් කියන්නද? වාඩි වෙන්නකෝ. ටීචර් කොතනකදී හෝ චානුකස, මේ ඊයේ රෑත් හොඳ ඊයේ රෑත් වුණා. ඒ ඊයේ රෑදී චැනිස් චානුක චැනිස මං හරි ආසයි හැම තරඟකින්ම දිනන්න. ටීචර් හැමෝ මාස අපි හැමෝ මාස හැම තරඟකින්ම දිනන්න. සමහර වෙලාවට අපි විතරක් දක්ෂ නෑ නේද? දක්ෂයෝ තව ගොඩාරියක් ඉන්නවා. ඒගොල්ලෝ දිනනකොට අනේ මන් මට දිනන්න බැරි වුණානේ කියලා දුකක් හිතට එනවා. හරි, තාම මං චානුකසට කිව්වේ නෑ. හරිද කියන්න? හරිද? ඊට පස්සේ මං එතකොටම ගන්න හිතට ධෛර්යය, මගේ යාළුවා සාරමිස් තමයි මට එව්වේ, මෙන්න අක්කේ, මගේ යාමට අක්කේ කියන්නේ, මෙන්න අක්කේ මෙහෙම දෙයක් වෙලා තියෙනවා, මේක ඔයාට නෙමෙයි දෙන්න ඕනේ කියලා. ඒතකොට මං ඒක බලපංකුවේ නෑ. එයා දක්ෂයෙක්, එයාට හම් වෙන්න ඕන, නමුත් මං උත්සාහ කරනවා කියලා. හරිද? ඒ කියන්නේ දක්ෂයෝ තව කොච්චර හිටියත් ඒ දක්ෂයෝ අතර මට කොතනකදී හරි පරදින්න වුණත් හැමදාම පරාජිතයෙක් වෙනවද? හැමදාම පරාජිතයෙක් වෙන්නේ, ලොකු වැඩි වගේ වචන. හැමතිස්සෙම පැරදෙන්නේ පැරදුම බාරගත්තොත් විතරයි, පරාජය බාරගත්තොත් විතරයි. දැන් ගණිත ගැටලු වරදිනකොට මට වරදිනවා කියලා අතෑරියොත් කවදාකවත් හදන්න බැරි වෙනවා. හැබැයි වරදිනකොට වරදින තැන දැක දැක හදා ගන්නවා නම්, වැරදි තැන් උතා හොයා ගන්නවා නම් ඊළඟ ගානවාට හරියන. තේරුණාද? එනිසා මතක තියාගන්න, අපිට වැරදුනොත් තමයි හොඳම පාඩම කියා දෙන්නේ. ආයි කවදාවත් වැරදෙන්නේ නැති වෙන්නේ. තේරුණාද? නිතරම හරි ගන්න අයට වරදින තැන හොයාගන්න බෑනේ. නිතරම වරදින අයට වැරද්ද හදාගත්තේ නැත්නම් හරි ගන්නත් බෑ. නිතරම වරදින අය වැරද්ද හොයාගෙන වැරද්ද හදාගත්තොත් පරද්දන්න බෑ. ලොකු වැඩිද? තේරුණාද? කිව් එක මට වැරදුනොත් මගේ වැරද්ද කොතනද කියලා බලන්න, මට බැහැ කියලා අපව් දෙනයට වඩා. අඬනවා කියන එක නෙමෙයි ජීහන් සත්‍යේ. ඒකට හේතුව ටීචර් අඬනවලු අපව් කියලා දෙනවද කියලා අහනවා. දැන් ටීචර් මුලින්ම කියා දුන්න. එතකොට දැන් මේ මෙතන ටීචර් කියා දිදී නේද යන්නේ? ටීචර් නිකම් උත්තරේ දෙනවද? නෑ නේද? එතකොට කරන්න ඕන මට බැහැ කියලා අඬලා අම්මගෙන් බේරෙන එකද? නෑ, ඇඬීම තුලම තියෙන්නේ අතහැරීම. මට වැරදුනා නම් වැරදුණු තැන සෙවීම තුළ, ඇඬීම නෙමෙයි වැරදුණු තැන හොයන්, සෙවීම තුළින් ඉගෙන ගන්න. තේරුණාද? දැන් මේ ගණිත කර්ම විරුද්ධව කරන්න කියලා ටීචර් මුලින්ම කියා දුන්නා ජියන්සා. ගණ්ඩයාගේ පොත බලමු, අපි පිළිවෙලට ලියලාද කියලා බලන්න ඉස්සෙල්ලා. පිළිවෙලට ලියලා පිළිවෙලට හදලා වරදිනවා නම් ඔයාගේ කොතන හරි වැරදිනවා. ජියන්සාගේ පොත බලන්න, දැන් අඬනවා කියපු ජියන්සා මෙන්නන්න බලන්න ලියපු තැන. මුලින්දම සටහන් ලියපු තැන කො මෙහෙට කරන්න. නෑ, එයා එච්චර වරද්ද ගන්න ළමෙන්නේ, මේ තරු පිට තරු අරන් ඉන්න ළමේ. මේකද වැරදුනේ පුතාට? ජියන් සර මෙතනද වැරදුනේ?
මයික් ගන්න කොතනද වැරදුනේ, මොකද්ද වැරදුනේ? එහෙනම් ඒ අන්ලා තියෙන තරු මදි වෙලා, තරු වැඩියෙන් අරන් ඉන්නේ කෙනෙක් නේද ජිහන්සෝ? කොතනද පුතාට වැරදුනේ? කොතනද ඔක්කොම? එහෙනම් මේ විදිහට ඉරි ගහගත්තේ නැද්ද? නෑ නේද? නිබන්ධනේ මෙහෙම ඉරි ගහගත්තේ නැද්ද බබා? බබන් තව ළඟට ගන්න. නෑ ඉරි ගහගෙන නෑ. පුතා බාගෙට කියවන්නේ. කොම් ගන්න ගන්න මේ නිබන්ධනේ පිටකර. දැන් ගන්නකෝ ජාන්සා, ජාන්සා ගන්න. ජියන්සම් දැන් බලන්න අනේ හැමෝම යාළුවෝ මේ ගාන කියවන්න ටීචර්ත් එක්ක. ඔන්න ජියන්ස කියවන්න මේ ගාන ටීචර්ත් එක්ක. කො ජියන්ස ළඟ ඉන්න අය කතා කරන්න එපා. ළඟ ඉන්න අය කතා කරන්න එපා. කිරිසප්පයා විතරක් කතා කරන්න දෙන්න. ජියන්ස කියන්න බලන්න මේ ගාන කියවන්න. හැම බබෙක්ම කියවන්න. ඔන්න අල්ල ගත නැති අයට ජියන්ස නිසා අවස්ථාව. එයා අඬනවත් එක්ක ඔක්කොම හරි අරගෙන දෙකක් වැරදිලා අඬ. මං වගේ කෙනෙක් 100ක් සම්මාන හම්බුණත් එකක් විසුණු තන නේ වාන කියන චාන්ස. චොකලට් බෝල ගණනට තුන එකතු කර දෙකෙන් ගුණ කර එකක් අඩු කළ විට පිරිතුර 17යි පැවසුවාය. එසේ නම් දිනිති ළඟ ඇති චොකලට් බෝල ගණන කීයද? දිනිති ගාව තියෙන චොකලට් බෝල මගේ පුතා දන්නවද? දන්නවද? එහෙනම් මොකද දාන්නේ? මොකද දාන්නේ? කොටුවා. කොටුවක් දානවා. ආයේ කොටුවට මොකද කරලා තියෙන්නේ? ළඟ තියෙන ඒවට මොකද ඉස්සලම් කරලා තියෙන්නේ? චොකලට් බෝල ගණනට තුනක් එකතු කර ආහා. එහෙනම් මොකද ඉස්සලම් කරන්න ඕන? තුනක් එකතු කරමු. ඊට පස්සේ දෙකෙන් ගුණ කරමු. ඊළඟට මොකද කරන්න තියෙන්නේ? එකක් අඩු කරමු. ඉස්ස නැහැ. එහෙනම් මට කියන්න කීයක් කරන්න තියෙනවද මෙතන? කීයක් තියෙනවද? තුන ඉස්ස තුනක් තියෙන. කරමුද දැන්? ආ කරන්න බලන්න. මං ඔයාගේමයි පිළිතුරු අහන්නේ. ඔන්න බලන්න වින සවුන්ඩ් වල නැගිටිනවද නැද්ද කියලා. පුතා දැන් නැගිටිනවා. දැන් මගේ පුතාලා හැමෝම නැගිටිනවා. ජියන්ස කමෝන් හදන්න. ඔක්කොම හරි ගිහිල්ලා දෙකක් ජියන්ස ඔෆ් කරන්න එපා මයික්. ජියන්ස ඔෆ් තියන්න. හදන්න ගවීන්. වැරදි නම් වැරද්ද දාගන්න ඕන ලියන පොතේ දාගන්න ඕනේ දැන්.
ඇදුවද? ගණ්ඩ යාව ජිහන්සා. පිළිතුර කීයද ජිහන්සා? මයික් දෙන්න. තුනයි. තුන්වෙනි ගා හතරවෙනි ගානට තුනයි එන්නේ. බාන්න මට කියන්න චෝබ්, මෙතනට කීයද එකතු කරන්නේ? තුනක් එකතු කර දෙකෙන් ගුණ කර එකක් අඩු කළ විට 17යි. මෙහෙම ලිව්වද පුතා? මේ විදිහම ලිව්වද? ඉස්සලාම් බාන ලියලා තියෙනවා හරිද කියලා කොබන් දෙන්න. ළඟට දෙන්න. පේන්නේ? තව ළඟට ගන්න. එහා පැත්තට ගන්න පුතාගේ. තුනක් එකතු කර තුනක් එකතු කර දෙකෙන් ගුණ කර එකක් අඩු කර 17 කියලා අරන් තියෙනවා. හරි, දැන් බලන්න වරදින තැන. දැන් බලන්න. එක අඩු කරපු එක එකතු කරාද ජිහන්සා? උත්තර ඕනේ මට. එකතු කරාද? ඇහෙනවා ඇහෙනවා කියන්න. 7යි 8යි 9 7 8 9 10 පිළිතුර 20 කියලා ආවද? ආවද? නෑ, සෝරි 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 සෝරි. මෙතන එකක් නෙගතු ගන්න ඕන සමාවෙන්න. එතන මම තුනක් දාගෙන. 7යි 1යි 8යි 18 කියලා උත්තරේ ආවද? ආවද? එතකොට වැඩි කරපු දෙක බෙදන්න එපා දෙකේ. 18ට දෙකේ ව කීයද? 6යි. අන්න වරදින්නේ එතනින්. බෙදන්න දන්නේ නැහැ පුතා. 18 කියන්න බලන්න. 2 4 කියන්න. 4 6 8 10 10 මෙහෙ ඇඟිලි වැරදි ගන්නවා. 10 10 12 14 16 18 කීයද? 9. එතකොට එන්න ඕන මෙතන 9 නේද? ඕ ටීච පුතා කීයද දාලා තියෙන්නේ? 6. වැරද්ද තියෙන්නේ. ගණිතය හදන්න දන්නේ නැද්ද ගැටලුව පුතා? මේ බෙදන්න දන්නේ නැද්ද? බෙදීම නේද දන්නේ නැත්තේ? නැත්තම් 18 දෙකෙන් බෙදලා 6යි කියලා දාන්නේ. එතන නේද වැරදුනේ? ඕ ටීච පුතා හදන හැටි දන්නවා. ගැටලුව තේරිලා තියෙනවා. එකතු කරන, අඩු කරන, වැඩි කරන, බෙදෙන තැන් ගැන ලොකු අවධානයක් දීලා නැහැ. ඒකයි හේතුව. තේරුණාද? ඊළඟ සැරේ ඒ ගැන සැලකිලිමත් වෙන්න. මෙතන තියෙන්නේ තුනක් එකතු කරන්නලු. එහෙනම් තුනක් අඩු කරනවා. 9 තුනක් අඩු කරපුවම 6යි. පිළිතුර 6යි. වරදින්නේම ජීහන්සගේ. මෙතන මේ 9න් 6 ආවන, 6න් 3ක් අඩු කළා 3යි කියලා දාන්න ඇති. අපරාදේ වරදින්නේම මෙතන. පිළිතුර 6 ආපු අය නැගිරින්. තේරිලා නැතුව නෙමෙයි ගැටලුව. ගණිතය ගැටලු, ගණිත කර්ම කරනකොට වරද්දගෙන. දෙපාරක් බලන්න. කියන්නේ මේකයි. මෙන්න වින සවුන්ඩ් එක. මේ හතරවෙනි ගැටලුව හදපු පුතාට. අපි යනවා පස්වෙනි ගැටලුවට. මෙන්න පහ මතකෙනි වරදුනේ ජිහන්සා යාළුවාට. මොකද්ද? ගණිත කර්ම වලදී පුතාලත් ගණිත කර්ම හොඳ අවධානයේ දීලා අවබෝධයෙන් හදන්. තේරුණාද? අතුසන බන් ටීචර් මං අවබෝධයෙන් හදනවා කියනයි. ටීචර් මං අවබෝධයෙන් හදනවා. නෑ වරද්ද ගන්නේ. දෙපාරක් බලන්න, වැරදි නොගන්න. විනාඩි දෙකයි. හොඳින් කියවන්න, අපූරුවට හදන්න. අවසාන ගැටලුව සිතු සංඛ්‍යා සෙවීමේ. හරි ගන්න ඔක්කොම අල්ලා.
හැදුවද? ආ, පෙන්නන්න බලන්න පොත කැමරාවට මගේ පුතාලගේ. පෙන්නන්න මගේ ඔන්ලයින් දැසින් දකින්. ආ, ශාහරි ලස්සනයි ඈ. පුතාලට රහසක් කියන්න. ළමයි ටීචර්ත් එක්ක අවසාන වෙනකන් රැඳෙන්නෙම වැඩ. අර මීයෝ දෙන්නෙක් ඉන්නවා පොඩ කයි ගන්න. කවරෙන්නේ? නිවන්තයි නිවන්තයි. අන්නේ බත් කන්න ඕනේ ඈ. චූටි වැඩි තාම. අයියෝ, මගේ ළමයිගේ ලොකු ඈ. මං උගන්නන ඕගොල්ලෝ හරි ලොකු යානේ. ඕ, චූටි කොට්ට ඔරු පැටව්, මී පැටව්, ගෙමි පැටව්, ලේන් පැටව්, හා පැටව් නේද? නේද බුද්ධි? ඒක තමයි මම කියන්නේ. ගිය කතාව දුකුණා. දන්නවද, ඔගොල්ලෝ හරි දක්ෂයි. ඒකයි ඔච්චර ලස්සනට වැඩ කරන්නේ. ටීචර්ත් එක්ක වැඩ කර කර ඉන්නේ. ටීචර් ගාව ඉන්නෙම දක්ෂ ළමයි. ඕගොල්ලොත් ඒ එක්කෙනෙක්. තේරුණාද? කොබාන මගේ දක්ෂ දක්ෂ මම දක්ෂයි කියලා හිතන ඇතොස්සන්. මං විතර හිතන මම දක්ෂයි කියලා. ඉස්සෙල්ලම මම දක්ෂයි කියලා හිතන්න ඕන මම. ඊළඟට අනිත් අයට හිතෙන්න අරින්න ඕන. වැඩ කරලා පෙන්නන්න ඕන. අපි යමු හදන්න අත පහලට දාමු. නංගි ළඟ තිබූ පැන්සල් ගණනට අපි දන්නේ නැහැ. පැන්සල් ගණනට හතරක් එකතු කර දෙකෙන් ගුණ කර දෙකෙන් බෙදූ විට පිරිතුර අට ලෙස ලැබේ. හතරක් එකතු කර දෙකෙන් ගුණ කර දෙකෙන් බෙදූ විට පිරිතුර අට ලෙස ලැබේ. දෙකෙන් බෙදූ විට පිරිතුර අට ලෙස ලැබේ. මේ බලන්න, දෙකෙන් බෙදුවා නම් දෙකෙන් වැඩි කරන් දෙවරක් අට කීයද? දෙක, හතර, හය, අට, 10, 12, 14, 16. දෙකෙන් වැඩි කරා නම් දෙකෙන් බෙදන්. 16ට දෙකේව හරි ලේසි. ඒකෙම අනිත් පැත්ත. 16ට 2, 4, 6, 8, 10, 12, 14, 16. 8යි. 4ක් එකතු කරන්නලු, 4ක් අඩු කරන්න. කීයද? 4යි. 4යි. පිළිතුර 4 ආපු අය නැගිටින්. පිළිතුර 4 ආපු අය නැගිටින්. යලටයි මේ වින සවුන්ඩ් එක. සිතු සංඛ්‍යා සෙවීම අවසාන ගැටලුව නිවැරදිව හැදුවාට. බ්‍රැකට්ස් දාන්න ඕනේ නෑනේ තේජා. බ්‍රැකට්ස් දාන්න ග්‍රේඩ් 6 ටු 11. මේ ඇවිල්ලා ග්‍රේඩ් තම ප්‍රයිමරි ක්ලාසස්. ඒ වන් බෙගු එයා ඒව ඔක්කොම යන්නේ මේ සිතූ සංඛ්‍යා සෙවීම. හොඳේ, මේ සිතූ සංඛ්‍යා සෙවීම. හරිද? ඊළඟට අපි යන ඕන යාර තේජාන්ගේ අම්මා ඔයාගේ දැනුම නෙමෙයි මෙතනට ඕන. බබා ප්‍රයිමරි එයාගේ දැනුමට ගැලපෙන්න අපි යන්න ඕනේ. ගණ්ඩයාව ගණ්ඩයාව අපි යමු. ඊළඟට අපි කතා කරන්න යන්නේ දින රේඛ. අප්පච්චිනේ ඉන්නේ අප්පච්චියේ. තේජාන්ගේ අප්පච්චි ඉන්නේ. අප්පච්චි, අපි අපි බ්‍රැකට්ස් දාන්නේ හැදුවේනේ. ඒක හිඳනේ මතක් උනේ. ඒක තමයි. බ්‍රැකට්ස් දෙන්නේ නැහැ. මෙතනදී වරහන් දාලා හදන්නේ ග්‍රේඩ් 6 වසරේ ඉඳන් හදද්දි ගණිත කර්ම කරද්දී එමය හොඳේ. හරිද? අයියෝ අයියෝ, මගේ වයස අම්මලා අප්පච්චිලා පණ්ඩිතයි. මං වගේමයි. හරිද? ඒ අපිට පැටලෙන්නේ, අපි අපේ කාලේ සිතූ සංඛ්‍යා සෙවීම තිබුණ නෑනේ තේජාන්ගේ අප්පච්චි. ආන් ඒකයි. හරිද නේද? කො තේජාන් අප්පච්චි හොඳට අවධානය දෙනවා චූටි බබා වගේ. තේජාන් පුතාක බලන් ඉන්නවනේ තරහයි. ආ, තේජානුත් බලන් ඉන්න ඕන. හරිද? එන යන්ද අපි දින රේඛා ආශ්‍රිත ගැටලු හදන්න. අය හරිද? මං ආසයි දෙමව්පියෝ ප්‍රශ්න කරනවටනේ. ඒ කියන්නේ හොඳ අවධානයෙන් අවබෝධයෙන් ඉන්න අම්මලා අප්පච්චිලා ඉන්නේ. හරි වැදගත්. හරිම වැදගත්. එතකොට හරි ලේසි ගමන යන දරුවට ඒ පැත්තෙන් දෙනවා ලොකු තල්ලුවක්. මම මේ පැත්තෙන් කියා දෙනවා, අර පැත්තෙන් අම්මයි අප්පච්චි තල්ලු කරනවා. අප හැදිරි තැන චැට් එකට දානවා. වැදගත්. වැදගත්.
ලිතුමිගේ ඔක්කොම අල්ලලා අම්මට සන්තෝෂේ. දින රේඛ අපි හැදුවා නේද මතකද? හැබැයි හිටපු නැති අයත් ඉන්න නිසා එයාලට තේරුම් ගන්න කියා දෙන්න. මේ අද. එතකොට හෙට උදා වෙන්නේ? හෙට. ඊට පස්සේ දවස? අනිද්දා. කියන්න බලන්න ඉස්සරහට යන්. අද, හෙට, අනිද්දා. ආයෙ කරමු බලන්න. අද, හෙට, අනිද්දා. කෝ කියන්. අද, හෙට, අනිද්දා. පිටිපස්සට ගෙවුණු දවස දවස ඊයේ. ඊයට කලින් පෙරේත පෙරේදා. ඊයේ පෙරේදා. කියන්න බලන්න. ඊයේ පෙරේදා. ඊයේ ළඟම ඊයේ පෙරේදා. හෙට අනිද්දා. හෙට අනිද්දා. හෙට අනිද්දා. ඔගොල්ලෝ ලොකු වෙනවද? නෑ නෑ නෑ. හෙටයි අනිද්දා ලොකු වෙන්නේ ඔය ගන්නමයි. එන පහුණු දවස් දෙක. ඊයේ පෙරේදා. ඊයේ පෙරේදා. අද, හෙට, අනිද්දා. අද ගෙමු හයියෙන්. හෙට අනිද්දා. සති දවස් කීයද? හතයි. චූටි කට ඇරලා උත්තර දෙන්න ඕන යනුලි දිලන්සා. එතකොට ලේසි. කට ඇරලා උත්තර දෙන්න ඕන. මට ඔයාව පේනවා. කියමු සති දවස් හත. සඳුදා, අඟහරුවාදා, බදාදා, බ්‍රහස්පතින්දා, සිකුරාදා, සෙනසුරාදා, ඉරිදා. ආයෙත්. සඳුදා, අඟහරුවාදා, බදාදා, බ්‍රහස්පතින්දා, සිකුරාදා, සෙනසුරාදා, ඉරිදා. සෙනුති කියන්න ඕන. කියන්න ඕන හැමෝම කටකෝබන් ආ කියන්න. කට අරින්න. කට අරින්න පුළුවන් නම් හැමෝටම කියන්න පුළුවන්. චූටි කට වහගන්න. එහෙනම් දැන් කියමුද? සති දවස් හත. සඳුදා, අඟහරුවාදා, බදාදා, බ්‍රහස්පතින්දා, සිකුරාදා, සෙනසුරාදා, ඉරිදා. යමු අපි පළවෙනි ගැටලුවට. ඔන්න බලන්න පුතේ කියවන බන්. පහත ගැටලු විසඳන්න. අද ඉරිදා නම් අද කවද්ද බලාගන්න. අද කවද්ද? අද ඉරිදා නම් අනිද්දා කවද්ද කියලා අහන. ලේසිනේ. යන්ද පැන පැන. ඉරිදා නම් හෙට සඳුදා. හෙට සෙනසුරාදා වෙන්නේ නැහනේ. හෙට සඳුදා. එහෙනම් අනිද්ද අඟහරුවාදා. පිළිතුර අඟහරුවාදා. තේරුණා යතුස? මේක ලියාගෙන දෙකත් හදමුද? දැන් ළඟ නිබන්ධනේ නැති සුදු පුතාලා දෙක දාලා ඉර ගහලා හදන්න. උත්තරේ විතර හදමුද? හා ටීචර්. මෙන්න හදන්න. මේක හදන්න දෙක. එක ලියාගෙන දෙක හදන්න වේගයෙන්.
හෙට සිකුරාදලු බබා. හෙට සිකුරාදා නං ඊයේ දවස කවදාද? පස්සට නේද එන්න තියෙන්නේ. එමු බලන්න. සිකුරාදට කලින් දවස බ්‍රහස්පතින්දා. බ්‍රහස්පතින්දාට කලින් දවස බදාදා. එහෙනම් ඊයේ බදාදා. පිළිතුර ඊයේ බදාදා. පිළිතුර ආපු අයකෝ. යස්, දෙමු හරියක්. බදාදා. ඊළඟ දෙකම හදමු. මෙන්න ඊළඟ දෙකම. එක එකද දුන්නේ? අපරාධ. හදමු කවන්න. මෙන්න තුන හදන්. තුන හදමු. තුන්වෙනි ගැටලුව හදමු. අත උස්සන්න කම්මැලිද? අත උස්සන්න කම්මැලිද? ඉවරයි නං චූටි අත උස්සවන්න. සංගීෂ බෝල සංගීෂ නං අත උස්සන් ඉන්නවා. මේ බලන්න, අම්මා සෑම බදාදා දිනකම පොලේට යති. යෝ සෝරි, අම්මා නං යයිනි. අම්මා පොලට යයි. අම්මා පෙරේද පොලට ගියාලු. පෙරේද අම්ම පොලට ගියා නම් අම්ම ගිහින් තියෙන බදාදානේ. හිතන්න ඕන බදාද. හරි ලේසි සිතන්න තියෙන ෂැනි. එහෙනම් අද කවද්ද කියලා අහන්න. එහෙනම් අද බදාද, බ්‍රහස්පතින්ද, සිකුරාද. එහෙනම් අද සිකුරාද. අද එහෙම රවුම් කරන්න ඕනේ නෑ. අද සිකුරාද කියලා ආපු අයකෝ. දෙමු අපි තරු ඇස්සක්. සිකුරාද. තරු කඩා ගන්න. අපි යනවා හරියක් දීලා තරු කඩා ගන්න. ගුවම ටීචර් කෙනා හය කඩා ගන්න බෑ. හරිද? තිනුක තෙනුක අත දාදී බයි දෙනවට. ගල්ලි. අපි යනවා ප්‍රශ්න අංක හතර. ප්‍රශ්න අංක හතර. ඔන්න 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 අහගන්න අහගන්න. මෙතන ටිකක් වෙනස්ව දෙන්නේ. තේරුණාද? මැයි මස පහ සෙනසුරාදා. ඒතකොට ලියන්න ඊයේ කියන තැනි මැයි පහ සෙනසුරාදා කියලා ලියන්න. සංගීල පහ හය හත අට පස්සේ යනවා පහ හතර ඔහොම නෙන්නේ. බය වෙනවද? නෑ. මේ අපි හදපු ගැටලු පුනරීක්ෂණයක් විදියට අද දවසේ හතරවෙනි ගැටලු. හදන්න බය නැතුව අකුරු ගොඩක් බට ඇතුළ හරිම පුංචි.
මැයි මස පස්වන සෙනසුරාදා පාසලේ චිත්‍ර ප්‍රදර්ශනයක් ආරම්භ කෙරිණි. එම ප්‍රදර්ශනයේ නැරඹීමට හැකි අවසන් දිනය හෙට බව. හෙට හෙට. හෙට බව පන්ති භාර ගුරුතුමිය පැවසුවා. ය චිත්‍ර ප්‍රදර්ශනය අවසන් වන දිනයයි දවසයි යහන්. ඊයේ කවද්ද? ඊයේ මැයි පහ සෙනසුරාදා. සෙනසුරාදා. එන අපි යමු හෙට දවස හොයන්. ඉරිදා සඳුදා. ඔන්න දවස හොයාගත්තා සඳුදා. දිනය පහට පස්සේ හය, හයට පස්සේ හත. එහෙනම් දිනය හත, දවස සඳුදා. හරියයි නැගිටින්. හත්වන සඳුදා. දෙමු මෙන්න මල්ල පුඩිය වින සවුන්් දෙමු. එක ටිකක් හොඳ ගැටලුවක්නේ. මෙන්න වින සවුන්් එක. හරිද? එහෙනම් අපි යනවා හරියක් දීලා අවසාන ගැටලුව. අවසාන ගැටලුව පස්වෙනි ප්‍රශ්නය. ප්‍රශ්න අංක පහ. ප්‍රශ්න අංක පහ. හරිද? කුක්කු අම්මලාට ළඟට එන්න කියලා කියන්න. කුක්කු අම්මට ළඟට එන්න කියලා කියන්න. හරිද? ඕක හදනකම් කුක්කු අම්මට ළඟට එන්න කියන්න. කුක්කු අම්මව දන්නේ නැද්ද? කුක්කු අම්ම කියන්නේ පුතාලා ඔච්චර චුට්ටක් ලොකු වෙන්න කුක්කු දීපු එක්කෙනා නේ. නෙස්ටමෝල් නෙමේ, රත්තිත් නෙමේ, අම්ම කුක්කු. ලෝකේ තියෙන ශක්තිම පානේ අම්ම කුක්කු. අම්ම කුක්කු දීපු අම්මට එන්න කියන්න. පුතා හදන්න චන්දුනු මෙහෙ එන්න. මාතර හදමු. හදන්න හදන්න. පුතාල චූටි ඇත ඔසවන්. අද අපි අලුත් ගැටලුවක් කතා කර නේද වත්සන්දි? නේද? අපි අද අලුත් ගැටලුවක් මන්න මල්ලි දිව්වා. අයිය වෙන්න තිනේ. අලුත් ගැටලුවක් කතා කර, කරපු ගැටලුවක් මතක් කරගත්ත. ඊළඟට තියෙන්නේ අපි කතා කරපු සෙවනැලි ආශ්‍රිත ගැටලුවක්. ටීචර් ඉවරෙන්නේ කීයටද කියලා අහනවා. මම යන්නම් ඉතින්. හදමු ඉතින්. දිගට අප්‍රේල් අප්‍රේල් මේ අකුරු අකුරක් ලියලියන්. වේගය වැදගත්. සිහල් සිහල් වාඩි වෙන්න. පේනවා මගේ ඇස්? තියෙන්නේ ඔන්ලයින් ඇස්. මතක තියාගන්න, ඔයා ගෙදර හිටියට කැමරා විසරා පිට එන්නේ. චූටි කට ඇරලා ඇනුම් ඇරියත් මට පේනවා. චූටි කිඹුල් පැටියෙක් වගේ. සස්චිත. හරිද? එහෙනම් හදමුද සස්ජිත. නෑ සස්ජිත. අන හදලා ඉවරයි. පෙන්නන්න පිළිතුරු මට කට්ටියම. ඔව්.
ඕක එහෙනම් අපි හදමු මේ බලන්න. අපි පෙරේදා විනෝද චාරිකාවක් ගියමු. පෙරේදා තමයි ගිහින් තියෙන්නේ. හෙට අප්‍රේල් 6 වෙන අඟහරුවාදා. හෙට අප්‍රේල් 6 වෙන අඟහරුවාදා. 6 වෙන අඟහරුවාදා. එහෙනම් විනෝද චාරිකාව ගිය දිනේ සහ දවසයි අහන්නේ. එහෙනම් මේක අපිට ලියන පොතේ හැදලා බලන හොඳ ඉඩක් තියෙනවා පුතේ. මේ බලන්න අඟහරුවාදාට කලින් දවස සඳුදා. සඳුදාට කලින් දවස ඉරිදා. ඉරිදාට කලින් දවස සෙනසුරාදා. එහෙනම් දිනේ පස්සටෙමු 6ට කලින් 5, 5ට කලින් 4, 4ට කලින් 3. එහෙනම් දිනය 3 දවස සෙනසුරාදා. දවස සෙනසුරාදා. හරියයි නැගිටින්. දවස සෙනසුරාදා. හරි පුතාලා නැගිටින්න. මෙන්න වින සවුන්ඩ් එක දිනේ 3 3 වෙන සෙනසුරාදා කියලා හොයපු ඔයාට. ලේසිම ලේසි නේද? ගණිත ගැටලු අමාරුද? නෑ නෑ නෑ, ගණිත ගැටලු හරි ලේසි. පිළිවෙලට හදනවා ඔයාට. අම්මා ළඟට ආපු ඔයාට උසන්. ගැලක්සි කියලා තියෙන්නේ කොහොමද? මං පුතාගේ නම කියන්නේ නේද? අපේ පුතාගේ නම කියන්නලු නම දාගෙන නෑ. එහෙනම් ආදර අම්මලා ළඟට ආපු ඔයාට උසන්. ටයිම් ටේබල් එක කොතනද අපේ? මෙතනද? අම්මලා ළඟට ආපු ඔයාට උසන්න. ආදරණීය දෙමව්පියනි, ඕ සමාවෙන්න. ආදරණීය දෙමව්පියනි, මේ ඔබට පෙනෙන්නේ 2024 ශ්‍රේණියේ දරුවන් සඳහා වෙන්වුණු අපේ සිද්ධාන්ත පන්තිය සහ අනුමාන ප්‍රශ්න පත්‍ර පන්තිය ආරම්භ කරේ මේ මාසේ කාලසටහනයි. එතකොට සිද්ධාන්ත පන්තියේදී අපි කතා කරන්නේ, අද කතා කරේ අපි ශිෂ්‍යත්ව විභාගයෙන් පළවෙනි පත්‍රයේ ගණිත ගැටලු කතා කරන්නේ හුඟක් වෙලාවට ශිෂ්‍යත්ව පන්තියකින්ම විතරයි. ඒ ගණිත ගැටලු හරි ලේසි. දරුවෙක්ට 4ට 5ට ගියාම ඒ ගැටලු හොඳට හදන්න මෙයා පුතාල දැම්මම ඉඳන් හොඳට හදලා හුරු වෙන්න ඕන. වැරදීමම හරියෑමට මුල ඉස්සෙල්ලාම. හැබැයි එකින් ඉස්සෙල්ලා අම්මා වැටෙන්න බෑ. තේරුණාද? ඉස්ලාම දරුවට ධෛර්යයක් ශක්තියක් වෙන්නට ඕන. පිළිවෙල පිරිසිදුකම වැදගත්. ඒ වගේම තමයි පළමු පත්‍රයේ ගණිත ගැටලු හදන්න දෙවෙනි පත්‍රයේ ගණිතයේ විෂය නිර්දේශය හොඳට පුළුවන් වෙන්න ඕන. ආවරණය වෙන්න ඕන. අන්න ඒ නිසාම පාඩමින් පාඩම අපි කතා කරනවා සිද්ධාන්ත පන්තියේ වෙන වෙනම. ඒ සිද්ධාන්ත පන්තියේ පළමු පත්‍රය අදාළ උම්ම දෙන්න බෑ නේද? පළමු පත්‍රයට අදාළ අපි කතා කරනවා පළවෙනි පත්‍රයේ පාඩම් සහ දෙවෙනි පත්‍රයේ පාඩම් සජීවීව කතා කරන්නේ බදාදා හවස 6 සිට 8 දක්වා. දවස් දෙකකදී කතා කරන්න හොඳේ. ලයිව් පන්ති තියෙන්නේ පළවෙනි පත්‍රාශ්‍රිතව තියෙන එක දවසක්. අපිට මේ දාලා තියෙන විදිය වෙනස්. මේක ලයිව් රිපීට් එන්න ඕනනේ නේද? පළමු පත්‍රයට අදාළ පන්තියේ තියෙන්නේ දවස් දෙකකදී කතා කරන. ඒ කියන්නේ සිද්ධාන්ත පන්ති දින දෙකයි. හොඳට අහගන්න ආදර අම්මලා. පළමු පත්‍රයට එන පාඩම් වෙනමම කතා කරනවා. ඒ බදාදා පස්වරු 6ට 6 ඉඳන් 8 වෙනකන්. එදා දවසේ ඉඳ බැරි වෙන අයට සෙනසුරාදා හවස 6 ඉඳන් 8 වෙනකන් සහභාගී වෙන්න පුළුවන්. අම්මලා අහගන්න, අම්මලා තමයි පැටලෙන්නේ. ඊළඟට දෙවෙනි පත්‍රයේ කියලා කියන්නේ දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ සිංහල රචනා, සිංහල ව්‍යාකරණ රචනා, ඉංග්‍රීසි දෙමළ, පරිසරය, ගණිතයේ විෂය නිර්දේශිත පාඩම් කතා කරන දෙවෙනි පත්‍රයේ සිද්ධාන්ත පන්තියේ දින දෙකකදී කතා කරනවා. ඒතර දින දෙකම වැදගත්. ප්‍රශ්න පත්‍ර දෙකට ලකුණු 100 100 200 තමයි ලකුණු එන්නේ. එතකොට එදා තියෙන සෙනසුරාදා 9 ඉඳන් 11ට තමයි සජීවි පන්තිය පැවැත්වෙන්නේ. එදාට එන්න බැරි අයට ඉරිදා හවස 6 ඉඳන් 8ට සහභාගී වීමේ හැකියාව තියෙනවා. ඒ තියෙන සිද්ධාන්ත පන්තිය. සිද්ධාන්ත පන්තිය කියලා කියන්නේ ප්‍රශ්න පත්‍ර දෙකටම එන දෙපාඩම්
ඉස්සෙල්ලාම දරුවෙක් වෙන වෙනම ඉගෙන ගන්න ඕන. වෙන වෙනම ඉගෙන ගත්තොත් විතරයි දරුවෙක්ට ඒ පාඩම් වලින් එදෙන ප්‍රශ්න වලට උත්තර ලියන්න පුළුවන් වෙන්නේ. අපි ආරම්භ කරලා තියෙනවා ප්‍රශ්න පත්‍ර පන්ති 4ට අලුත් විදියට අපි දවස් දෙකක කතා කරනවා. මතක තියාගන්න ආදරණීය දෙමව්පියනි, ඔබ ප්‍රශ්න පත්‍ර කඩෙන් ගේන ප්‍රශ්න පත්‍ර 4 වසරට දැම්ම දරුවෙක්ට ලියන්න බෑ. එයා 3 ශ්‍රේණිය අවසන් කරපු දරුවෙක්, එයාගේ දැනුමට ගැළපෙන ප්‍රමිතගත ප්‍රශ්න පත්‍ර වලට විතරක් පිළිතුරු ලියන්න. නැත්නම් දරුවා ශිෂ්‍යත් විභාගය කියන්නේ විශාල අමාරු එකක් කියලා හිතන්න ගන්නවා. ඇයි නොකරු පාඩම් වලින් දෙන ප්‍රශ්න පත්‍ර දුන්නොත් එයාට ගැටලුවක්නේ. ඒතර වැරදි වැඩියෙන් වැටෙනවානේ. ඒ නිසා එයා දැනට ලබා ඇති දැනුමට ගැළපෙන ප්‍රශ්න පත්‍ර කට්ටල 4ක් අපි අවුරුද්දට නිකුත් කරනවා මාස 3න් 3ට. මතක තියාගන්න. එතකොට මේ ප්‍රශ්න පත්‍ර අපි එක දවසේ කතා කරන්නේ නැහැ. එහෙම එක දවසේ කතා කරොත් ලොකු වේගයක් පවත්වා ගන්න වෙනවා. ප්‍රශ්න පත්‍රේ හරි වැරදි දාන්න ඕන දරුවා විසින්. දරුවා හරි දාන්නේ දැන් මම බලලා දුන්නොත් එයා දන්නේ නැහැ. එයාට වරදි නැතන්. ඇයි මම වැරදි දැම්මේ කියලා දන්නේ නැහැ. හැබැයි එයා හරි වැරදි දානකොට දැන් හරි වැරදි බලූප එකක් දීලා ඒකේ වැරදි හදාගන්න ගුවට අර ලකුණු දැනගත්තට පස්සේ කිසි ගෝ එකක් නැහැ. කිසිම උවමනාවක් නැහැ. ඒක ඔබටත් මටත් තියෙන දෙයක්. ඒතර දරුවටත් එහෙමයි. ඒ නිසා හරි දාන්න යා මාත් එක්ක පාට පැන්සලෙන් රතු පාට. දැන් රතු පාට පෑනක් දෙන්න. දැන් හතරේනේ රතු පාට පෑනක් දෙන්න. එයා හරි වැරදි දාන්නේ දෙවනි පත්‍රයේ මම කතා කරන්නේ බ්‍රහස්පතින්දා හවස 5 ඉඳන් 7 වෙනකම්. ප්‍රශ්න පත්‍රයේ දරුවා තනියෙන් කරන්න ඕන. විශේෂයෙන් කටුවර කොලේ රැගෙන ඉන්න ඕන. ඒකට බ්‍රහස්පතින්දා දවසේ දෙවනි පත්‍රයට එන්න බැරි නම් විතරයි සඳුදා 3යි 30ට සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම තමයි පළවෙනි පත්‍රයේ ගණිත ගැටලු හද හද අටු වැඩ කරන හැටි පෙන්න පෙන්න වෙනම අපි හදනවා. ඒ සිකුරාදා, ඒ කියන්නේ බ්‍රහස්පතින්දා සිකුරාදා දවස් දෙක එක ළඟ. බ්‍රහස්පතින්දායි සිකුරාදායි 5ට තමයි හවස තියෙන්නේ ප්‍රශ්න පත්‍ර සාකච්ඡාව. උත්තර ලියාගෙන එන්න ඕන. ඒ දෙකට එන්න බැරි නම් සඳුදා අඟහරුවාද සහභාගී වීමේ හැකියාවක් තියෙනවා. ඔබට බ්‍රහස්පතින්දා අඟහරුවාද එන්න පුළුවන්, සිකුරාදා සඳුදා එන්න පුළුවන්. ඒක ඔබේ තෝරා ගැනීම මත සිදු වෙනවා. ඒ ප්‍රශ්න පත්‍ර පන්තිය සහ සිද්ධාන්ත පන්තිය ගැන. ඒ වගේම තමයි විශේෂ පරිසර පන්තිය කියලා කියන්නේ ඔබට සහභාගී වෙලා බලන්න පුළුවන්. පරිසර පන්තිය කියලා කියන්නේ සිද්ධාන්ත පන්තිය පරිසරය කතා කරනවා. පාඩම් 16ක් තියෙනවානේ. දැන් හිතන්නකෝ අපි කතා කරනවා කියලා හඳ ගැන, ඉර ගැන, අහසට ගිහිල්ලා අහසේ තියෙන දේවල් බලලා දරුවන් එක්ක මතක හිටින්න පාඩම කතා කරන පන්තිය තමයි පරිසර පන්තිය. 3ේදී 4ේදී 5ේදී යන සියලුම පාඩම් 16කට කතා කරන්නේ ලංකාවේ වැඩිම දරුවන් ප්‍රමාණය සහභාගී වෙන මගේ දරුවා නිසා නිර්මාණය වුණු පන්ති දෙකක් තමයි මේ. හේතුව තමයි දරුවෙක්ට පොතක් දීලා පාඩම් කරන්න කියනවට වඩා පාඩම කරොත් මතක හිටින්නේ එයාට අමතක වෙන්නෙම නැහැ. එයාගේ ඔළුවේ ඔළුවට දැනෙන්න කියා දුන්නොත්. ඒ පරිසර පන්තියේ තියෙනවා සමුදායේ ඉඳන් 8 වෙනකම් සිංහල ව්‍යාකරණ අයන්නේ ඉඳන් ස්වරක්ෂර ව්‍යංජන අක්ෂර මහා ප්‍රාණ ව්‍යංජන අක්ෂර බෙදෙන විදිය මහා ප්‍රාණ අල්ප ප්‍රාණ සංයක අක්ෂර මේ සේරම අකුරේ ඉඳන් පටන් අරන් උක්තේ අනුක්ත ආඛ්‍යාත වර්තමාන අතීත අනාගත කොහොමද හඳුනාගන්නේ ව්‍යාකරණ අතින් ලියවල ලියවල මාස 10න් සීලුම ව්‍යාකරණ පමණක් කතා කරන පන්තිය තමයි විශේෂ සිංහල ව්‍යාකරණ පන්තිය කියලා කියන්නේ. ඒ සිංහල විශේෂ ව්‍යාකරණ පන්තිය ඉතා වැදගත්. සිංහල ලකුණු අඩු කරගන්න දරුවන්ට උක්ත අනුක්ත මිනිසා මිනිසෙක් උක්තයක් මිනිස්සු කිව්වොත් අනුක්තයක් මිනිස් උක්තයක් මිනිසුන් කිව්වොත් අනුක්තයක් උක්ත අනුක්ත හඳුනන්න ඇති දරුවන්ට නිවැරදිව හදාගන්න සිංහල විශේෂ. අපි දැන් සිද්ධාන්ත පන්තියේ මේ දෙකම කතා කරනවා. මතක තියාගන්න මේක අවශ්‍ය වෙන්නෙම අත්‍යවශ්‍ය කෙනෙක්. මේ දෙකේ ඉන්න ළමයෙක්ට ලකුණු අඩු වෙන්නෙම නැහැ. මෙතන 30ම ලකුණු ගත්තකෙ මෙතන ලකුණු 30ම ගත්තකෙ. නැත්නම් ලකුණු අඩු වෙන තැන ප්‍රශ්න පත්‍ර පන්තියේදී බලා ගන්න පුළුවන්. සිංහල විශේෂ ව්‍යාකරණ පන්ති සෙනසුරාදා 1ට ඉරිදා පස්වරු එකට. මම නැවතත් කියනවා මේ දෙක අපි සිද්ධාන්ත පන්තියේදී කතා කරනවා. නමුත් තුනේ කොටස් හත ඇරිච්ච හතරේ කොටස් මග ඇරුණු පහේ කොටසුත් එක එකට කතා කරනවා. එතකොට මෙයාට හරි ලේසි පාසලේ කරන ප්‍රශ්න පත්‍ර වලටත් ඉහළ ලකුණු මට්ටම් වලට යන්න. ඒ පන්ති දෙක විශේෂයෙන් ප්‍රධාන පන්ති දෙක තමයි සිංහල සෝරි සිද්ධාන්ත පන්ති සහ ප්‍රශ්න පත්‍ර පන්ති දෙක. අනිත් පන්ති දෙක විශේෂයි. විශේෂයෙන් දරුවෙක්ට මතක තියා ගන්න මේ තියෙන අවශ්‍ය පොත් ටික. ගණිත ගැටලු පොත් දෙකක් ඕන. දෙකක් ඕන කියන්නේ ප්‍රශ්න පත්‍ර දෙකට ඕන වර්ග දෙකක ගණිත ගැටලු නිසා. දෙක ඒ නිසා පොත් දෙකක් ඕන. CR පොත් ගන්න. සිංහල පොතක් ඕන ටිකක් ලොකු. ඒක ඕන රචනා ව්‍යාකරණ පොත් දෙකක්. නෑ සෝරි රචනා වලටයි ව්‍යාකරණ වලටයි පොත බෙදන්න වැඩියෙන් ව්‍යාකරණ වලට තියලා.
ඊළඟට පරිසරය සහ සාමාන්‍ය පරිසර ගැටලු උපකාරක පද. පරිසරයට ගොඩක් තියලා උපකාරක පොත තුනට බෙදන්න. ඊළඟ පොත ෆයිල් කවර දෙකක් ඕන. දෙන නිබන්ධන පළවෙනි පත්‍රයේ නිබන්ධන එක ෆයිල් එක, දෙවෙනි පත්‍රයේ අදාළ නිබන්ධන එක ෆයිල් එක. පොත් ටික ඉස්සෙල්ලාම ලස්සනට පිට කවර දාලා ආසහිතෙන් ශිෂ්‍යත්ව විභාගයේ ශිෂ්‍යත්ව පන්තියේ වැදගත්කම පෙන්වන්න එයාට පොත් ටික පිළිවෙලට හදලා දෙන්න. මම ගොඩක් ඉන්නේ මගේ දරුවෝ, දසදහසකට වඩා ඉන්නේ මගේ දරුවෝ මෙතන. ඒ නිසා මේ නොදන්න අයට පටල ගන්න අයට, ඒ වගේම පන්තියකට සහභාගී වෙන්න බැරි වුණොත් වෙබ්සයිට් එක ඔස්සේ, හයිෂිකා ෆ්‍රනෑන්ඩු වෙබ්සයිට් එක ඔස්සේ පන්තියට නැවත දෙවරක් සහභාගී වෙලා නැරඹීමේ හැකියාව තියෙනවා. එහෙනම් එපමණයි. මොනාරි අහන්න තියෙනවද? මේ තියෙන කෝල් සෙන්ටර් මෙන්න මොනාරි තියෙනවද කෝල් සෙන්ටර් කතා කරන්න, මෙන්න ෆෝන් නම්බර්ස් ටික තියෙනවා කෝල් සෙන්ටර්. මේ නම්බර්ස් වලට කතා කරලා අප ආයතන නිලධාරීන් 35කට වඩා ඉන්නවා. ඔබට අවශ්‍ය උදව් උපකාර ලබා ගන්න පුළුවන්. ලබා ගන්න පුළුවන්. හරිද? ශානුක්ස සෙමරිය දෙන්න මට. හරිද? හරිද? එහෙනම් මේ විදියට ඒ ටික අපි දැන් කරගෙන ඉන්නේ මෙතුකි. අපි තාමත් කරනවා. ඒ නිසා ඒ ගැන ගැටලුවක් වෙන්නේ නැහැ. අපි තාම කතා කරමින් ඉන්නේ. තේරුණාද? මෙහෙමයි. සිද්ධාන්ත පන්තියේදී පරිසරයේ සිංහල සීමා වෙනවා. අපිට දිග හැර හැර කතා කරන්න, ඒ කියන්නේ ඒක වෙනමම යන්න වෙන මුළු පාඩම් ඔක්කොම දිග හැරලා කතා කරන්න. එකට කතා කරන්න බෑ. තේරුණාද? අපි පාඩම් ටික අපි කරනවා සමරියක් විදියට. අපිට අපි වෙනම සංක්ෂිප්ත කරලා පාඩම ආවරණය කරනවා. මතක හිටින්න හැම එකකටම ප්‍රායෝගිකව පරීක්ෂණ කර කර යන්න බෑ විශාලයි නිසා පාඩම් කොටස. හරිද? තාම අපි ඉන්නේ තුන ශ්‍රේණියේ තුන්ගිනි වාරේ. තුන්ගිනි වාරේ ඒකත් මතක තියාගන්න. තුන ශ්‍රේණියේ තුන්ගිනි වාරේ ඉන්නේ. අපිට වාර විභාගයේ පැවැත්වෙනවා ජනවාරි මාසේ. ඒ නිසා අපි ඒකට සීරසිය ගණිතයේම විෂය නිර්දේශයේ අපි දැන් සීරසිය කවණේ කරලා අවසන් පාඩමේ ඉන්නේ. ඒ නිසා සිංහල අවසන් වෙලා තියෙන්නේ. ඒ නිසා තුන ශ්‍රේණියේ දරුවෙක්ව නිවැරදිව හතරට යොමු වෙනකොට තමයි අකුරු ටිකත් මම පිළිවෙලට හදන්නේ. අම්මලා දැනුවත් වෙන්නේ ඉස්සෙල්ලාම කරන වැඩ ගැන, ක්ලාස් එකේ වෙන දේවල් ගැන. ආදරණීය දෙමව්පිය ඔබ දැනුවත් වුණාම හරිම ලේසි. හරිද? එහෙනම් පොඩ කැහට යමු ශානුස. ඔව්, සිංහල පරිසර විශේෂ පොත් ඕන. සිංහල වලටයි පරිසරයේ විශේෂ පන්ති වලට විශේෂ පොත් දෙකක් ඕන වෙන වෙනම ගන්න. ඒක වෙනයි. ඒක වෙනයි විශේෂයි. ඇවිල්ලා සහභාගී වෙන්න එතකොට එක දවසක් ෆ්‍රී ගන්න පුළුවන්. එතකොට දැනෙයි වෙනස. මට කියනවට වඩා ලේසි සහභාගී වෙලා බලන එක. හරිද? එහෙනම් අද දවසේදී මට ආදරණීය දෙමව්පියන් කියන්න බාන්න බබාගේ පොත. වැඩ කරලාද, ගණිත ගැටලු හදලාද, ගණිත ගැටලු සම්මන්ත්‍රණ කොහොම තිබ්බ? මම දැකලා තියෙනවා YouTube එකේ ගොඩක් තියෙනවා. හැබැයි තියෙන්නේ දෙවෙනි පත්‍රයේට. පළවෙනි පත්‍රයේට නැහැ. පළමු පත්‍රයේ ගණිත ගැටලු පොතුත් නැහැ. ඒක තමයි, ඒක තමයි ඇත්ත කතාව. පොතුත් නැහැ. සමහරවිට මගේ නිබන්ධන එකතු වෙලා ඉස්සරහට එන්න පුළුවන් නේද? ඉස්සරහට කවුරු හරි කෙනෙක් ඉදිරිපත් කරන්න පුළුවන්. ඒක හැදෙනවා නම් කොහොම හෝ හොඳයි. හොඳයි. නමුත් විෂයයාගේ දැනුමට ගැළපෙන්න ගණිත ගැටලු හදා හදා යන්නට ඕනේ. අපි තුනේ ඉඳන් හැදුවා නේ. තුන වසරේ ඉඳන්ම හැදුවා. එහෙනම් අපි සම්මාත්‍රණ සාමාන්‍ය හැමදාම තියන්නේ නැහැ. ඒක අපි තියන්නේ අපේ පන්තියේ දරුවන්ගේ අවශ්‍යතාවය මත. එහෙනම් අපි යන්නද? තව තියනවා නේද දෙකක්? තව දෙකක් තියනවා නේද? ඒ දෙක සෙවනැලි ආශ්‍රිත ගැටලු සහ ඒවා අපි කතා කරලා තියෙන්නේ අතර අත දීමේ ගැටලු තියනවා නේද? ඒ ටික අපි කතා කරන සිද්ධාන්ත පන්තියේදී. එතකොට අද දවසේදී සම්මන්ත්‍රණයට පමණක් සහභාගී වෙච්ච දරුවෙක් ඉන්නා නම් හයිෂිකා ප්‍රනෑන්ඩ් YouTube channel එකේ බලන්න. ඒ ටික මම වෙනම කට් කරලා දාන්න කියලා කියන්න. හරිද? වෙනම කට් කරලා දාන්නේ අපි. දාන්නම්. එතකොට ඒ කෙනාට, එයාලටත් අපහසුතාවයකට පත් වෙන්නේ නැහැ. ඒ ටික මුලින් නම් කියා දෙන වීඩියෝ එක දාන නිසා. සිද්ධාන්ත පන්තියේදී කතා කරමුනේ පුතේ. අපි මේවා කතා කරපුවා. අතර අත දීමේ ගැටලු හොඳට දිගහැල්ලා කතා කරන්න ඕන දැනෙන්න. ඒ ටික අපි සිද්ධාන්ත පන්තියේ පළමු පත්‍ර සාකච්ඡාවේදී කරනවා. ගණිත ගැටලු විශේෂ පන්තිය තමයි වෙනමම තියෙන. සිද්ධාන්ත පන්ති එක කියන්නේ ගණිත ගැටලු විශේෂ පන්තිය. තේරුණාද? ගණිත ගැටලු එක කියලා කියන්නේ සිද්ධාන්ත පන්තියේ වෙනමම දවසක් දීලා තියෙනවා. වෙනමම දවසක් දීලා තියෙනවා. ඒතර ගණිත ගැටලු හදන්න දෙවෙනි සිද්ධාන්ත පන්ති ගණිතයේ ගැටලු ටික හදාගෙන ඉන්න ඕන. ඒතකොට මම අපේ ක්ලාස් එකේදී අපි කතා කරන ඒ වගේම තමයි පළවෙනි පත්‍රයේ ගැටලු දෙන්නේ. තේරුණාද? එහෙනම් යන්නද? යන්නද පුතාලා? අඬන්න එපා. අඬන්න එපා. ඉවරයි.
හරිද? කොහොම ඉතින් බයි කියන්නේ නැණි යනවනේ මං. යන්න. ඕගොල්ලොන්ට අන්තිම ටිකේ අම්මලාට කිව්වේ එපා වුණාද? ආ? එපා වුණාද? නැණි. එතකොට අද දවසේදී පුතාලට ලස්සනට ගැටළු හැදුවා නේද? පුතාලට තේරුණාද? හදපුවා. ඊළඟ ටික කතා කරමු. අද දවසේදී ටීචර්ත් එක්ක එකතු වෙච්ච බබාලට ටීචර් YouTube එකේදී ඉතුරු පිටුවේ තියෙන ගැටළු දෙක දාන්න. හරිද? එතකොට ඒගොල්ලෝ දුක් වෙන්නත් එපා. හරිනේ? එන යන්න. අයිබුවන්.